2014 12යි කීයද 17 මේ කීවෙනි වැඩසටහනද කීයද 10 14 වෙනි දවසේ 10 වෙනි වැඩසටහන 10 කියන්නේ දින 70 දින කීයද 70 මනුස්ස ලෝකෙට ඇවිල්ලා මේ පින්නතුන් අපි හමු වෙලා දින 70ක් ගත වෙලා ගිහිල්ලා දින කීයක් ගත වෙලා ගිහිල්ලාද 70 නැවත පින්නතුන් මේ කිසිදු දිනයක් අපි වෙනුවෙන් උදා වෙන්නේ නැහැ කොහාටද අපි ලං උනේ මරණයට කොහාටද අපි ලං උනේ පින්නතුනේ මරණයට පින්නතුනේ අපි මේ දැක්කම ඊයේ පහුගිය දවස්වල අහසේ ගිහිල්ලාත් මරණයෙන් ගැලවෙන්න උනේ නැහැ අපි දැක්ක ඊට කලින් සාගරවල ගිහිල්ලා නැව් ගිලුණා සාගරයට ගියා කියලාත් මරණයෙන් ගැලවෙන්න විදිය මේ ලෝකේ කොහේ ගියත් මොනවෙන්ද ගැලවෙන්න බැරි මරණයෙන් ගැලවෙන්න බෑ පුතා මැරෙනකොට අම්මට ගලව ගන්න බෑ පුතා මැරෙනකොට අම්මට ගලව ගන්න බෑ අම්මා මැරෙනකොට පුතාට ගලව ගන්නත් බෑ මරණ ඉදිරියේ අම්මයි පුතයි දෙන්නම අසරණ වෙනවා එතකොට පින්නතුණි ගෙවි යන සෑම දිනයක් පාසාම ගෙවි යන සෑම වසරක් පාසාම අපි කොහාටද ලං වෙන්නේ මරණයට ලං වෙනවා දිනයක් පාසා මරණයට ලං වෙනවා මිනිත්තුවක් පාසා තප්පරයක් පාසා තබන පියවරක් පාසා කොහාටද ලං වෙන්නේ මරණයට ලං වෙනවා ප්‍රේ ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරා ජීවිතය කියන්නේ තනාග පිනිවිදක් වගේ මොනාගේ පිනිවිදක් වගේ තනාග පිනිවිදක් හිරුදුටු සැනින් විනාශ වෙලා යනවා ජීවිතය කියන්නේ කඩා හැලෙන දියැලක් වගේ කඩා හැලෙන දියැලක් කවදාවත් හිමින් කඩා හැලෙන්නේ නැහැ ජීවිතය කියලා කියන්නේ පින්නතුනේ මරන්න ගෙනියන ගවයෙක්ගේ පියවර සටහනක් වගේ සෑම පියවරකින්ම කොහාටද ලං වෙන්නේ මරණයට ලං වෙනවා පිට අපිට මේ ලෝකේ හැමදාම පේනවා එකා පිටිපස්සේ එකා මෙරි යනවා කවදාකාරී ඔතෙන්ට අපේ මරණයත් අයිති වෙනවද නැද්ද අයිති වෙනවා තාම වැඩි කාලයක් නැහැ පින්නතුනේ අපි හැම දිනාටම අවසන් ගමන් යන්න සිද්ධ උපරිම අවුරුදු 40ක් ඉඳීවි ඊට මෙහා මැරෙන්න සිද්ධ වෙන්නත් පුළුවන් සමහරට අද දවසේ අපේ මරණය තීරණය වෙලාද කියලා දන්නේ නැහැ. ඒක හෙටද කියන්න බෑ. පින්නතුනි පය පැටලි බිම වැටිලා ඔළුව වැදුනොත් ඒත් මැරෙන්න පුළුවන්. කෑමක් කිසවුනොත් ඒත් මැරෙන්න පුළුවන්. මදුරුවෙක් දෂ්ට කරොත් සමහර විට ඒකෙනුත් මැරෙන්න පුළුවන්. කවුරු හරි තදබල ලෙස පහර දුන්නොත් ඒත් මැරෙන්න පුළුවන්. පින්නතුනි ඒ ආකාරයට මැරෙන්න පුළුවන් සාධක මේ ලෝකේ හැමතැනම තියෙනවා. මැරෙන්න පුළුවන් සාධක මේ ලෝකේ හැමතැනම තියෙනවා. මං හිතවත් යාළුවෙක් හිටිය පින්නතුනි. අපි එකට තමයි මුහුදට යන්න ගියේ. එයාත් අපිත් එක්කම ඕලෙවල් ලියන්න හිටියේ. නමුත් එයා එදා මුහුදේ නාලා නැවත ගෙදර ඉන්න සිද්ධ වුණේ නැහැ. ඒ මුහුදෙම ගිල්ලා මැරුණා. නැත්ද ඒ වගේ කතාන්තර මේ පිටුතුන් අහලා නැද්ද? සිතුම් බතුම් බලාපොරොත්තු අහස උසට තියෙනවා. නමුත් ඒව ඉෂ්ට කරන්න කලින් මරණය ඇවිල්ලා අපිව අරගෙන යනවා. ඒ නිසා පිටුතුන් බුද්ධිමත් මිනිස්සු ප්‍රඥාවන්ත මිනිස්සු මරණය ගැන කල්පනා කරන්නේ අඬා වැළපෙන්න නෙවෙයි. මොකද්ද පින්නතුනේ? බුද්ධිමත් මිනිස්සු ප්‍රඥාවන්ත මිනිස්සු මරණය ගැන කල්පනා කරන්නේ අඬා වැළපෙන්න නෙවෙයි. මරණය ඉදිරියේ අසරණ නොවෙන්න. මොකක් ඉදිරියේ අසරණ නොවෙන්නද? මරණය ඉදිරියේ අසරණ නොවි මැරෙන්න තමයි බුද්ධිමත් මිනිස්සු මරණය ගැන කල්පනා කරන්නේ. මේ පිටුතුන් අහලා තියෙනවනේ ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරා මේ ලෝකේ මැරෙන මිනිස්සුන්ගේ වැඩිපුරම කට්ටිය කොහෙද ගිහිල්ලා උපදින්නේ? චුතියෙන් පස්සේ ප්‍රතිසන්දිය කොහෙද ලබන්නේ? සතර අපායේ. කොහෙද පිටුතුන් ලබන්නේ? සතර අපායේ. දුක්ඛිත තැනක්. ඒ වගේම පින්නතුනි මහ පොළොව වගේ ප්‍රමාණයක් කොහෙද උපදින්නේ? සතර අපායේ. නියපිතට ගත්ත පස් වගේ ප්‍රමාණයක් කොහෙද උපදින්නේ? සුගතියේ. එහෙනම් පින්නතුනි මරණ ඉදිරියේ මේ ලෝකේ සෑම දිනෙම අසරණ වෙනවද නැද්ද? අසරණ වෙනවා. මේ පින්නතුන අත්දැකීම් ඇති. මම නම් පින්නතුනි මගේ ඉස්සරහා පණ යන දෙන්න තුන් දෙනෙක් ගාව ඉඳලා තිනවා. පමණක් අය කකුල ගාව ඉඳලා සීතල වෙලා ආවිල්ලා මුළු ඇඟම සීතල වෙලා ගිහිල්ලා මරණය සිද්ධ වෙනවා. මට මතකයි පුංචි කාලේ අපේ සීයාගේ මරණය සිද්ධ වුණේ ආකාරයට. ඒ වගේ සෙමගුලියා මේ කටින් ඇවිල්ලා අදිබල තිබිද ආකාරයට පිනුත් දඟලීමක් සිද්ධ වෙනවා සමහර අය. සමහර අය පිනුත් මල මුත්‍ර පහ වෙනවා. ඒ මරණාසන්න වේදනාව ලබන වෙලාවට. සමහර අය පාරේ වැදිලා වාහනවල මම දැකලා තියෙනවා වෙවුලලා මැරලා යනවා. වෙවුලලා. කර කියා ගන්න දෙයක් නැහැ. ඒ නිසා අපිට මොන ආකාරයේ මරණය ආවත් ඒ මරණ ඉදිරියේ බොහෝ දෙනා අසරණ වෙනවා. බොහෝ දෙනා මොකද වෙන්නේ? අසරණ වෙනවා. පුරුදු පුහුණු නොවිච්ච හැම කෙනෙක්ම පින්නතුනේ හැම තැනදීම අසරණ වෙනවා. අපි දන්නවනේ පින්නතුනේ ක්‍රිකට් ක්‍රීඩකයෙක් ගමුකෝ. එයා ආවිල්ලා 100ක් ගහන්න පුළුවන් දෙයට පුරුදු පුහුණු වෙන්නේ නැතුව.
එහෙනම් අපි මේ වගේ ක්‍රීඩාවකදීත් බොහෝ කාලයක් පුරුදු වෙලා කරන්න ඕන නම් මරණය නැමැති අවස්ථාවට අපි කොච්චර පුරුදු පුහුණු වෙලා ඉන්න ඕනද? අපි ගමුකෝ දක්ෂ ඉගෙන ගත්ත ළමෙක්. එයාට එකපාරට එතෙන්ට එන්න පුළුවන්ද? බොහෝ කාලයක් කැපවීම කළ පුරුදු පුහුණුවක් තුලින් තමයි එයා එතෙන්ට එන්නේ. එහෙනම් හොඳට ඉගෙන ගන්නවත් මොකද්ද වෙන්න ඕනේ? කැපවීමක් තියෙනවා. මොකක්ද තියෙන්නේ? කැපවීමක් තියෙන්න ඕන, පුහුණුවක් තියෙන්න ඕන. අපි ගමු හමුදා බටේ. එයා බොහෝ කාලයක් ට්‍රේනින් එකක් දීලා තමයි පින්නතුනේ හමුදා බටේ බවට පත් කරන්නේ. එහෙනම් මේ ලෝකේ දිනන හැම කෙනාම පින්නතුනේ දිනාගන්නේ මොකද්ද? කලින් පුරුදු පුහුණු වෙච්ච අය. කවුද? කලින් පුරුදු පුහුණු වෙච්ච අය. බූරුව ගැහුවත් එහෙම තමයි. හොඳට බූරුව ගහන්න පුළුවන් වෙන්න ඕන. නැත්තම් දිරන්න පුළුවන් වෙන්නේ නැහැ. නිසා මේ ලෝකේ හැම දෙයක්ම ප්‍රායෝගිකව බැලුවොත් පින්නතුනේ හැමතැනදීම ජයගන්නේ හොඳට ඒ ගැන පුරුදු පුහුණු වෙච්ච අය. මරණයේදීත් එහෙම තමයි පින්නතුනේ. මරණයේදීත් එහෙම පුරුදු පුහුණු නොවෙච්ච හැම කෙනෙක්ම මරණයේදී අසරණ අන්ත අසරණ භාවයටපත් වෙනවා. නිකන් නෙවෙයි. දැන් මේ ප්‍රායෝගික ජීවිතේ අපේ බැලුවොත් පුරුදු පුහුණු වෙච්ච නැති අයට මොකද්ද වෙන්නේ කියලා හොඳටම තේරෙනවනේ. ඒ වගේ තමයි මරණයට පුරුදු පුහුණු වෙලා නැති වුණොත් එයා එතෙන්දී අන්න අසරණ වෙනවා. අන්නේ අසරණ කමින් ගලව ගන්න තමයි ප්‍රඥාවන්ත මිනිස්සු මරණය ගැන කල්පනා කරන්නේ. මොකද ඒ අවස්ථාවට පුරුදු පුහුණු වෙන්න ඕන. බලගත් විදර්ශනාවක් කුළු ගැන්වුනොත් පින්නතුනේ හිත තුළ මේ ශරීරයේ කිලෝ 500කින් 1000කින් බර වෙන වේදනාව එනවා. කන් වලින් ගින්දර පිට වෙනවා. ඒ විදර්ශනාවක් තුළදී ඒව දැක ගන්න පුළුවන්. මරණාසන්න අවස්ථාවේදී ඊටත් වඩා වේදනාව උපදිනවා. අනාථ පිණ්ඩික සිටුතුමා මරණ වෙලාවේ කියනවා පපුව කඩු වලින් කපනවා වගේ කියලා. මොකක් වලින් කපනවා වගේ? මෙච්චර පින් කරපු කෙනා කියනවා මගේ පපුවත් කඩු වලින් කපනවා වගේ කියලා වටේ ඉන්න අයට කියනවා මරණ අවස්ථාවේදී. එහෙනම් පින්නතුනි මේ මරණ අවස්ථාවේදී ඉතාමත් බලගත් වේදනාකාරී අවස්ථාවක්. ඒ මනාකොට පුරුදු පුහුණුනේ නැතුනොත් කාටද වැටෙන සතර අපායට වැටෙනවා. චිත්තසංතානේ සතර අපායට බර වෙනවා. ඒක තේරුම් ගන්න මේ අපිට ඇඟිල්ලෙන් ගන්නොත් තරහ යනවද නැද්ද? තරහ යනවා. අර වගේ වේදනාවක් එනකොට කොහොමද දරා ගන්නද? පුරුදු පුහුණුනොත් දරා ගන්න පුළුවන්. පළවෙනි සතියේ කියා දුන්න අද පින්නතන අලුතෙන් ආපුවයි චුට්ටක් අත ඔස්සන්න බලන්න. මහත්මාලා අලුතෙන් ආවනේ 3 4 5 6ක් විතර. එහෙනම් මෙහෙමයි. අද ටික තේරුම් ගන්න. තේරෙන ටිකකුත් තියෙනවා, තේරෙන්නේ නැති ටිකකුත් තේරුණා වගේ යන්න. මම හැමදාමත් කියනවා තේරුණ නැතත් කමන්නේ තේරුණා වගේ ඉන්න. මේ DVDs ටික බැලුවම මේ ටික හොඳටම තේරෙයි. ඒ නිසා අද පුළුවන් ප්‍රමාණය තේරුම් ගන්න. පින්නතින්නේ ධර්මතා 8ක් එකතු වෙච්ච තැනක් කිව්වා. එතෙන් මොකද්ද කිව්වේ? සුද්ධාෂ්ටකය. පළවෙනි සතියේ කිව්වා මොකද්ද? සුද්ධාෂ්ටකය. එතකොට පින්නනේ සුද්ධාෂ්ටකයේ තියෙන මොනවද? පඨවි, ආපෝ, තේජෝ, වායෝ, වර්ණ, ගන්ධ, රස, ඕජා. ඊළඟ සතියේ කිව්වා හිත ගැන. මොකක් ගැනද කිව්වේ? හිත ගැන. හිතට පාලියෙන් මොකද්ද කියන්නේ? විඥානය කියලා කියනවා. තාම මොකද්ද කියන්නේ? මන කියලා කියනවා. තාම මොකද්ද කියන්නේ? තාම මොකද්ද කියන්නේ? චිත්තය. මොකක් කියලාද කියන්නේ? චිත්තය. මනෝ පුබ්බංගමා ධම්මා. එතෙන්දි මොකද්ද භාවිතා කරන්නේ? මන කියන වචනේ. විජානාතිකෝ භික්කවේ තස්මා විඥානන්ති උච්චති. එතෙන්දි මොකද්ද භාවිතා කරන්නේ? විඥානය කියන අදහස. චිත්ත චෛතසික රූප නිබ්බාන. එතෙන්දි මොකද්ද භාවිතා කරන්නේ? චිත්තය කියන වචනේ. විවිධාකාර විදිහට භාවිතා වෙනවා. ඒ හිතේ ආවස කීයද කිව්වේ? චිත්තක්ෂණ 1යි. සුද්ධාෂ්ටකයේ ආවස කීයද? 17. හිත වගේ 17 ගුණයක්. චිත්තක්ෂණ 17යි. එතකොට පින්නතුනේ මේ චිත්තක්ෂණික අවස්ථාවේදී කාල තුනකට කැඩිලා යනවා. මොකද? උපදින කාලය, පවතින කාලය, මරණයටපත් වෙන කාලය. උත්පාද, තිති, භංග. ඒක කිව්වා. ඊළඟට පින්නතුනේ ඉගන්නුවා මොකක්ද? ඊළඟ දවසේ ඉගන්නුවා චක්කු ප්‍රසාදය, ඇහි උපතින කණ්ණාඩිය, සෝත ප්‍රසාදය, ඊළඟට ගාන ප්‍රසාදය, ජීවා ප්‍රසාදය, කාය ප්‍රසාදය, ඊළඟ සතිය ඉගන්නුවා වස්තු ප්‍රසාදය. චක්කු ප්‍රසාදයේ සුද්ධාෂ්ටකත් එක්ක උපදින්නේ. එයා පාලක ධර්මයේ ජීවිත රූපය. ඒ 10 එකතු වුණාම ඒකට කිව්ව මොකද්ද? චක්කු දසක කලාප. ඒකේ වදින්නේ මොකද්ද? වර්ණය. වර්ණය දැනගන්න සිතට මොකද්ද කියන්නේ? යක්කු විඥානය නෙමෙයි මොකද්ද? චක්කු විඥානය. මොන විඥානයද? චක්කු විඥානය. ඊළඟට සෝත දසක කලාපේ වදින්නේ මොකද්ද? ශබ්දය. ගාන දසක කලාපේ වදින්නේ මොකද්ද? සුවඳ. ජීවා දසක කලාපේ වදින්නේ මොකද්ද? රස. කාය දසක කලාපේ වදින්නේ මොකද්ද? පහස. වස්තු දසක කලාපේ වදින්නේ මොනවද? 8 වෙනිදට කවුද දිනන්නේ? පරදින්. මොකද්ද වදින්නේ? අරමුණු. මොනවද වදින්නේ? අරමුණු වදින්නේ. ඒ අරමුණු දැනගන්න සිතට මොකද්ද කියන්නේ?
මනෝ විඥාන. මනෝ විඥානය කියලා කියනවා. ඔන්න ආකාරයට විඥාන උපදින භූමි 6යි විඥානයේ 6 ආකාරයයි ඒකට ගොදුරු වෙන ධර්මතාව ටිකයි ඉගෙනුවා. ඊළාට පින්නතුනි ඊළඟ සතිය ඉගෙනුවා හිත ගන්න අරමුණක්. හිත ගන්න මොකද්ද? අරමුණ. හිත ගන්න මොකද්ද? අරමුණ. ඒ අරමුණ විඳින්නේ කවුද? වේදනාව. මේ පින්නතට මේ ගෙවි ගිය සතියේ වේදනාව දැනුණාද? වේදනාව දැනුණාද? දැනුන්නේ? දැනෙනවා මේ වෙලාවෙත් දැනෙනවා. ඊළඟට පින්නත ඒ හිත ගන්න අරමුණ විඳින්නේ කවුද? අරමුණ හොඳ නම් මොන වේදනාවද? සැප. අරමුණ නරක නම් දුක. අරමුණ මධ්‍යස්ථ නම් උපේක්ෂා. හිත ගන්න අරමුණ හඳුනගන්නේ කවුද? සංඥා. හිත ගන්න අරමුණට ක්‍රියාත්මක වෙන්නේ කවුද? චේතනා. කවුද ක්‍රියාත්මක වෙන්නේ? චේතනා. මේ දිහා බලාගෙන ඉන්නේ කවුද? කවුද බලාගෙන ඉන්නේ? දැන් කවුරු හරි අර පැත්තෙන් ආවම මොකද වෙන්නේ? ඒ පැත්ත බලනවද නැද්ද? බලනවා. හොඳයි එහෙම. කවුද බලන්නේ? දැන් මේ පන්තියට ආවේ කවුද දෙයියනේ? කවුද ආවේ? මම ආවේ කවුද? මම. හොඳයි එහෙනම්. හරිද? යන්නේ එන්නේ කන්නේ බොන්නේ උගන්වන්නේ ඉගෙන ගන්න කාගේ උපකාරයෙන්ද? කාගේ උපකාරයෙන් කියලාද කිව්වේ? දන්නේ I can't understand. එහෙමද? එහෙනම් පින්නතේ බලන්න. යනවා කියනකොට මම දන්නේ ඉංග්‍රීසි මෙච්චරයි භාෂාවේ. ඒ ටික තමයි මේ ලියන්නේ. යනවට කියනවා go. එනවට කියනවා come. බොනවට කියනවා drink. ඊළඟට දකින්නවට කියනවා see. ඊළඟට look කියලාත් කියනවා. ඊළඟට තාම මොනවද තියෙන්නේ මේ verb? මේවට කියන්නේ මොනවද? verb කියලා කියනවා. මොකද කියන්නේ? ක්‍රියාපද. මොන පදද? ක්‍රියාපද. මේවට කියන්නේ මොකද්ද? යනවා, එනවා, කනවා, බොනවා, නා ගන්නවා, ඇදගෙනත් නා ගන්නවා. ඒවට මොකද කියන්නේ? ක්‍රියාපද කියලා කියන්නේ. මොනවද කියන්නේ? ක්‍රියාපද. ක්‍රියාවක් හැම විටම සම්බන්ධ වෙන්නේ චේතනාවත් එක්ක. කාත් එක්කද සම්බන්ධ වෙන්නේ? චේතනාවත් එක්ක. කාත් එක්කද සම්බන්ධ වෙන්නේ? යන්න හිතුනොත් යනවා. ඉන්න හිතුනොත් ඉන්නවා. නවතින්න හිතුනොත් නවතිනවා. බලන්න හිතුනොත් බලනවා. දකින්න හිතුනොත් කාගේ උපකාරයෙන්ද? චේතනාවේ උපකාරයෙන්. සෑම ක්‍රියාවක්ම සිදු වෙන්නේ කාගේ උපකාරයෙන්ද? චේතනාවේ උපකාරයෙන්. දැන්වත් තේරුම් ගන්න ආවේ කවුද? චේතනාවේ උපකාරයෙන්. මගේ දිනකොට හිතුණා අද ඕනේ නැහැ කියලා. ඒකත් කවුද? ඉතින් එන්නේ කාගේ උපකාරයෙන්ද? චේතනාව. බලන්නේ, දකින්නේ, උගන්වන්නේ, ඉගෙන ගන්න ඔක්කොමටම උදව් කරන්නේ කවුද? චේතනාව. අන්න ඒවට ඉංග්‍රීසි භාෂාවේ verb කියලා කියන සිංහල භාෂාවේ කියන ක්‍රියාපද කියලා. මොනවද කියන්නේ? ක්‍රියාපද. සෑම ක්‍රියාවකට මුල් වෙන්නේ චේතනාව. මොකද්ද මුල් වෙන්නේ? චේතනාව. බලලා යනකොට මම ඇවිල්ලා නැහැ. කවුද ඇවිල්ලා තියෙන්නේ? චේතනාවත් ආවේ නැහැ. එතනම නැති වුණා. එතන මොකද වුනේ? නැති වුණා. ඊළාට පිනතුනේ හිතේ එක නානා අරමුණු වලට නොගින් එක අරමුණක පිටවන්නේ කවුද? ඒකාග්‍රතාව. ගිය සතියේ කියා දුන්නනේ. ඒකාග්‍රතාවය. හිතේ ආවස චිත්තක්ෂණ එකයි. හිතේ ආවස කියන චිත්තක්ෂණ එකයි. චිත්තක්ෂණ එකයි හිතේ ආවස. හිත පින්නතුනි හිත පරම්පරාව නොකඩී ගෙනියන බලයට මොකද්ද කිව්වේ? මොකද්ද කිව්වේ? ජීවිත ඉන්ද්‍රිය. කියා දුන්න නේද ගිය සතියේ? ජීවිත ඉන්ද්‍රිය. මොකද්ද? සිතේ ආවස චිත්තක්ෂණ එක. නමුත් මෙයා මොකද කරන්නේ? සිත් පරම්පරාව සිඳී යන්න දෙන්නේ. මෙයාගේ බලය පිනතුනි සංසාරයේ 20 අසංඛ්‍ය කල්පලක්ෂයක ඉඳලා කියලා දුන්නා. ඒ වගේ යාට කිව්වා නෙළුම් විලේ වතුර වගේ. මොකක් වගේද? නෙළුම් විලේ වතුර වගේ. එච්චරයි නේද කියලා දුන්නේ? පස්සේ. හිත ගන්න අරමුණේ ගැටෙන්නේ කවුද? පස්සේ. එතකොට පිනතුනි මෙච්චරයි නේද කියලා දුන්නේ? මේවට කිව්වා හිත කියලා. මේවට කිව්වා මොකද්ද? සිතුවිලි කියලා. මොකද්ද කිව්වේ? සිතුවිලි. මොනවද සිතුවිලි? පස්ස, වේදනා, සංඥා, චේතනා, ඒකාග්‍රතාව, ජීවිතේන්ද්‍රිය කියන්නේ සිතුවිලි. මානසිකාරය කියා දුන්නේ නැහැ නේද? නැහැ. එහෙනම් අද කියා දෙන මානසිකාරය. පින්නතුනි එක්තරා පොඩි සාමින් වහන්සේ නමක් හිටිය. කවුද? පොඩි හාමුදුරුවෝ. පොඩි හාමුදුරුවෝ වැරදි කරනවනේ. ඒ අවස්ථාවේ මොකද උනේ? ලොකු හාමුදුරුවෝ දඬුවම් කරා. ලොකු හාමුදුරුවෝ මොකද කරේ? දඬුවම් කරා. පොඩි හාමුදුරුවෝ කල්පනා කරා සිවුරු ඇරලා යන්න. මොනව ඇරලා යන්නද? සිවුරු ඇරලා යන්න. පොඩි හාමුදුරුවෝ තීරණයක් ගත්තා. සිවුරු ඇරලා යනවා මේ වදේ කරන්න බෑ.
කාත් එක්කද? ලොකු හාමුදුරුවොත් එක්ක. ඕක දැනන ලොකු හාමුදුරන්ට පොඩි හාමුදුරන්ගේ හිත අවුල් වුණා කියලා අතින් අරගෙන ගිහලා වටාවත දුන්න පොඩි නම මට දාඩියයි පවන් සලන්න. මොකද්ද කිව්වේ? පවන් සලන්න. පොඩි නම පවන් සලනවා. මම යනවා ගෙදර. මොකද්ද කියන්නේ මම යනවා ගෙදර. ගන්නවා හරකෙක්. මොකෙද ගන්නෙ? හරකෙක්. මං උට තනකොළ කපලා දෙනවා. පවුනේ ටික කාලයක් තනියෙන් හිටියොත් මොකද කරන්නේ? උට විවාහයක් කරලා දෙනවා. මගුලක් කනවා. වැස්සියෙක් ගෙනල්ලා දෙනවා. වැස්සිට පැටව හම්බ වෙනවා. මොකද වෙන්නේ වැස්සිට පැටව? මේ කරදර මට තනියෙන් කරන්න බෑනේ. මොකද කරන්නේ? මමත් ගන්නවා එතනෙක්. කවුද ගන්නෙ? එතනෙක් ගන්නවා. ඊට පස්සේ මොකද වෙන්නේ? එතන මට කෑම උයනවා. මං ඊට පස්සේ වස්වන්න තනකොළ හොයා ගන්න යනවා. ගෙදර තනියෙන් තියලා යන එකත් හරි නෑනේ. දරුවෙක් හදනවා. කවුද හදන්නේ? දරුවෙක්. දරුවෙක් හදලා ඉවර වෙලා ගමේ පන්සලේ ලොකු හාමුදුරුවෝ බලන්න එන්න එපායේ. කොහොමද ලොකු හාමුදුරුවෝ සිල්වත් කෙනානේ. කියලා දැන් මොකද කරන්නේ? දැන් දරුවත් අරගෙන පන්සලට එනවා. ඇවිල්ලා එතනට කියනවා හාමුදුරුවන්ට වඳින්න කියලා ලොකු හාමුදුරුවන්ට. දරුවා බිමට දෙන ඔළුව පැලෙන්නේ. මොකද්ද කිව්වේ? දෙන ඔළුව පැලෙන්නේ කියලා වටාපතේ ලොකු හාමුදුරුවන්ට ගැහුවා. එතන පින්නතුනේ ඇඟ එතන තිබුණට හිත එතන තිබුණද? හිත යම් දිශාවක ගියා. සමහර පින්නතුන් මෙතන ආවට මෙතන නැහැ හිත වෙන වෙන තැන්වල යනවා. ඒ වගේ තමයි අර පොඩි ආවුදුරක හිත යම් පැත්තකට ගියා. ඊට තවත් සිදුවීමක් පින්නතුනේ අර සාමින්වහන්සේ නමක් මේ ශරීරයේ සත්‍ය අරමුණු කරලා භාවනාවක් කරමන අරමුණු කළයි මෙන්න මේ ශරීර කූඩුව මෙහෙම බලාගෙන හිටිය මෙන්න මේකට තියෙන මෙන්න මේ වගේ ඇට කට්ටක් මොන කට්ටක්ද තියෙන්නේ ඇට කට්ටක් තියෙන. ඔහම තියෙන. ඊට පස්සේ මෙන්න මේ ඇට සැකිල්ලක් තියෙනවා අර මෙහෙම ගහන්නේ ඔන්න ඕක. හරිද? ඊට තියෙනවා මේ බෙල්ල යට තියෙන මොනවද තියෙන්නේ බෙල්ල යට. ඊට පස්සේ තියෙනවා අත් යට තියෙන මොනවද තියෙන්නේ අත් යට තියෙනවා. ඔහම තියෙනවා. හරිද? ඊට පස්සේ තියෙනවා මෙන්න මේ අතරේ මේ පොඩි පොඩි ඇටපේලියක් කොඳු ඇටපේලිය මේකට මෙහෙම තියෙන සෙට් එක. ඊට පස්සේ මේ උකුල් ඇට ටික තියෙනවා. මේවෙන් සෙට් වෙලා මෙහෙම වැළුවට පස්සේ මෙහෙම අඟුල් ඇට දක්වාම තියෙනවා. මේවට කියන්නේ මොකද්ද? ඇට සැකිල්ල. මොකද්ද කියන්නේ? ඇට සැකිල්ලක් හොඳට දකලා ඒ ඇට සැකිල්ල තමයි මේ ශරීරය ඇතුලේ තියෙන්නේ කියලා අට්ටි කියලා ඇට අරමුණු කරලා භාවනා කරා. මොනව අරමුණු කළාද? මේ ඇට සැකිල්ලන්නේ මේ ඇතුලේ තියෙන්නේ. මේකට ඇවිල්ලා මස් දාලා නහරවැල් වලින් ගැට ගහලා තියෙන්නේ. මෙන්න මේ තියෙන අස්ථි පංජරය අරමුණු කරලා භාවනා කරා. ඒ ස්වාමීන් වහන්සේ නිතරම යන්නේ මොන සීයෙන්ද? අට්ටි. ඔය වෙන හස්බන්ඩ් ඇන්ඩ් වයිෆ් දෙන්න හොඳටම රණ්ඩු වුණා. රණ්ඩු වෙලා මොකද උනේ? නෝන කල්පනා කරා මේ මිනිහත් එක්ක ඉන්න බෑ මම යනවා ගෙදර. කරුවලේ කොයි වෙලාවේද? කරුවල වැටෙන වෙලාව. තරහ ගියාම කරුවල පේන්නේ නැහැ. ඉතින් මොකද කරන්නේ? යනකොට පින්නතුනේ කැලයක් තියෙනවා. කැලේ අතින් යන්න ටිකක් බයයි. හාමුදුරුවෝ නමක් වඩිනවා. කවුද? සාමින්වහන්සේ නමක් වඩිනවා. හිමීට හොර ගෙඩියා වගේ පස්සෙන් ගිහිල්ලා කැලේ ඉවර වෙනවත් එක්කම හික් ගාලා hina වෙලා ගියා. මහත්තයට හිතුණා අනේ දැන් ගෙදර ගියානේ මගේ ගෙදර වැඩ කරගන්නත් බෑනේ කියලා දැන් රෑ වෙලානේ ගියේ කියලා පස්සෙන් ආවා. ඇවිල්ලා ආව අපේ හාමුදුරුවනේ මගේ බිරිඳ මෙතනින් ගියා දැක්කද? මම එහෙම කෙනෙක් නම් දැක්කේ නෑ. ඇට සැකිල්ලන් නම් මට විරිත්තලා ගියා. හරි. එතකොට පින්නොත් දැන් මොකද්ද වෙන්නේ? ඒ ස්වාමීන් වහන්සේ කවුරුවත් දැක්කේ නෑ. කවුද දැක්කේ? ඇට සැකිල්ල. එහෙම ස්වභාවයක් හිතේ තියෙනවනේ. තව මගේ යාළුවෙක් හිටිය පින්නතුනේ. ඒ යාළුවා 10 වසරේදී ගෑල් ළමයෙක් එක්ක හුට්ටප්පරයක් පටන් අරගෙන. හරිද? අර තියෙන අර තෑගි දෙන එකක් තියෙන අන්න ඒ වගේ එකක් පටන් අරගෙන. මම දැකලා ඉරද. ඊට පස්සේ මට ඇවිල්ලා කියනවා මට දැන් කන්නත් බෑ බං බොන්නත් බෑ පාඩම් කරන්න. පොත්වල මෙවි පේනවා. මොන වගේද පේන්නේ? මෙවි මං ගහ ඔබලා අම්මට කිව්වද? පිස්සුද? මෙවි පේනවා. මට දැන් වාහනවල ගියා බස් වල ගියත් පේනවා. ඉතින් මොකද මං කියන්නේ? එයා කියනවා දැන් පන්තියේ හිටියත් වෙන ලෝකෙක. මොන ලෝකෙද? වෙන ලෝකෙක. මිස්සහන කොහෙද ඔය ළමයි ගියේ? කොහෙවත් නෑ මිස්. ගිය තැන ඉතින් මම තමයි දන්නේ. එහෙම ස්වභාවයක් මුලදී වෙනවද නැද්ද? හිත වෙන අරමුණු වලට යන්නෙම නැහැ. මේ පිළිතුර එක්ස්පීරියන්ස් තියෙනවද? මං හිතන්නේ නැතුව ඇති. හිත වෙන අරමුණු වලට යන්නෙම නැහැ. ඒ අරමුණේම යවනවා. එහෙම ගතියක් තියෙනවද නැද්ද? තියෙනවා. දැන් නානා අරමුණු තියෙනවා. අනිත් අය කන්න කියනවා, බොන්න කියනවා, ඉගෙන ගන්න කියනවා. ඒ මුකුත් නැහැ. එක පැත්තකම හිත ඇදිලා යනවා. එහෙම දෙයක් නැද්ද? මැග්නට් එකක් වගේ ස්වභාවයක් තියෙනවා. ඔය වගේ තියෙනවා. අන්න සිව පින්නතුනේ හිත ගන්න අරමුණක්. හිත ගන්න මොකද්ද? අරමුණක්. හිත ගන්න මොකද්ද? අරමුණක්. තවත් ස්වභාවයක් තියෙනවා. දැන් මේ පින්නතුන් කොහේ හරි ආරණ්‍යයකට දානයක් දෙන්න කිව්වොත් දුර පළාතක. දැන් අන්තිම දවසේ මතක් වෙන්නේ මොකක් ගැනද? කොච්චර වැඩ තුනක් මොකක් ගැනද මතක් වෙන්නේ? දානේ ගැනමයි. වෙන එකකට හිත යන්නෙම
මොනවද අඩුපාඩු මොනවද කරන්න ඕන කියලා අන්තිම වෙනකොට මතක් වෙනවද නැද්ද? එන්න එක මතක් වෙන ගතිය අඩුයිද වැඩිද? එන්නෙම හිතේ පැත්තට යනවා. එහෙම ගතියක් තියෙනවද නැද්ද? තියෙනවා. දැන් ඔය O level A level වගේ විභාගයක් තියෙන වෙලාව අන්තිම හරිය මොකද්ද මතක් වෙන්නේ? විභාගෙම පුදුමයි. මගේ යාළුවෙක් හිටිය උට මතක් වෙන්නේ මැච් එකමයි. මේ විභාග පමණක් නෑ ඒ කාලේ වෙනකොට මොකද්ද එන්නම වෙන මොකක් කරන්න ගියත් කෑවක් බිව්වක් ගන්න මොකද්ද මතක් වෙන්නේ? ඒකටම හිත යනවා. ඒකටම හිත යනවද නැද්ද? එහෙම ගතියක් තියෙනවා. එහෙම ගතියක් අපේ හිතේ තියෙනවා. හිත ගන්නේ අරමුණ. ඒ අරමුණ විඳින්නේ කවුද? වේදනාව. ඒ අරමුණ හඳුනගන්නේ කවුද? සංඥාව. ඒ අරමුණ ක්‍රියාත්මක වෙන්නේ කවුද? චේතනාව. ඒ අරමුණ එකඟ කරන්නේ කවුද? ඒකාග්‍රතාවය. ඒ අරමුණේ ගැටෙන්නේ කවුද? පස්සේ. ඒ අරමුණ වල බලය පවත්වන්නේ කවුද? ජීවිත ඉන්ද්‍රිය. දැන් පිළිතුරු මේ හිත ගත්තේ අරමුණක් ගත් එක. වේදනාව කර එක විඳපු එක. සංඥාව කර එක හඳුන ගන්න එක. ඒකාග්‍රතාවය කර එකඟ කරපු එක. එහෙනම් අර අරමුණු වලින් ගැලවෙන්නේ නැතුව හිත පරම්පරාව ආරයි යන්නේ කවුද? මානසිකාරය. යාට කියන්නේ මොකද්ද? මානසිකාරය. එහෙම ස්වභාවයක් අපේ මනසේ තියෙනවද නැද්ද? දැන් මේ ලියන වචනේ නෙවෙයි එහෙම ස්වභාවයක් අපේ මනසේ තියෙද නැද්ද? අන්නේ ස්වභාවයට කියන්නේ මානසිකාරය. මොකක් කියලාද කියන්නේ? මානසිකාරය. පින්නතුනේ රාග දේශ මොහ ගැන මානසික හිත ගැලවෙන්නේ නැත්නම් ඒකට කියන්නේ අයෝනිසෝ මානසිකාරය කියලා. මොන මානසිකාරයද? අකුසල අනුමුණු වලින් හිත ගැලවෙන්නේ නැත්නම් ඒක අයෝනිසෝ මානසිකාරය. දන් දීම සිල් රැකීම වගේ දේවල් වලින් හිත ගැලවෙන්නේ නැත්නම් මොකද? ඒකට කියන්නේ යෝනිසෝ මානසිකාරය. ඒ කියන්නේ නානා අරමුණු තියෙද්දි ඒ අරමුණේම හිතේ අරගෙන යනවා. ඒක කරන්නේ කවුද? මානසිකාරය. අර සිතත් සිතුවිලිත් එක්කව කරන් ඒ පැත්තට ඇදගෙන යනවා. මානසිකාරය. එතකොට පින්නතුනේ ඒ වගේ තමයි. අර උපමා වලින් තේරෙන අර පොඩි ආමුදුරුන් හිත මොන මානසිකාරය ගියා? අයෝනිසෝ මානසිකාරය ගියා. අර අට්ටික සංඥාව බලපුව ආමුදුරුන්ගේ නම යෝනිසෝ මානසිකාරයම ගියා. ඒ වෙන සංඥාවල් ගන්නෑ. එතකොට පින්නතුනේ දැන් මේ වෙලාවේ වෙන වෙන ශබ්ද තියෙනවා. දැන් මේ පින්නතුන්ගේ හිත මොන මානසිකාරයට යන්නේ? මේ වචන වලටම එකක් පාසා හිත පරම්පරාව යනවා. හදිසියෙන් මීට වඩා වෙන දෙයක් ඇවිල්ලා මානසිකාරය වුණොත් මානසිකාරය වෙනස් වෙනවද නැද්ද? මෙතන ආව යකෙත් එහෙම එකේ. මට මේක කියා දෙන්න වෙන්නේ නෑ මොකද මානසිකාරය වෙනස් වෙනවා. එතකොට හිත පරම්පරාව ආරමුණු කරන්නේ කවුද? යකා ගැන. බැරි වෙලාවත් පින්නතුනේ අටවෙනිදට ඉන්න කෙනෙක් ආවොත් මොකෝ වෙන්නේ? කවුරුත් එන්නේ මේක අහන්නේ නෑ. ඉතින් යාකාට පිළිතුරු මානසිකාරය මොකද වෙන්නේ? හිත අර පැති වලට අරගෙන යනවා. එයාට මානසිකාරයට ඕන අරමුණ පැත්තට අරගෙන එහෙම ගතියක් අපේ තියෙනවද නැද්ද? තද බල ප්‍රශ්නයක් ඇති වෙලාවට අපිට මේ ප්‍රශ්නේ අමතක කරන්න ඕනොත් ඒක අමතක වෙනවද නැද්ද? ඒකම එනවා. මොකක්ද වෙන්නේ? ඒකම හිතට එනවා. ඇයි ඒ වෙන්නේ? මානසිකාරයෙන් ඒ අරමුණම හිතට අරමුණු කරවනවා. ඒ නිසා වෙන අරමුණු වලට යවන එක ලේසි නෑ. දැන් ඔය ආදර සම්බන්ධතාවය එහෙම බිඳුනට පස්සේ මොකද වෙන්නේ? දුකයිද නැද්ද? ඇත්තද? හරි දුකයි. දුක වුණාට පින්නතුනි දැන් ඊට පස්සේ මොකද වෙන්නේ? හිත එකෙන් අයින් කරන්න හැදුවත් අමතක කරන්න හැදුවත් අමතක වෙන්නේ නැහැ. මොකද වෙන්නේ? ඒ අරමුණටම යනවා. කෝල් කළාත් කියන මැසේජ් ගහලාත් කියන මම අමතක කරලා ඉන්නේ. ඒත් අමතක වෙන්නේ නැහැ. ඔළුවටත් ගහ ගන්නවා. ඒත් අමතක වෙන්නේ ඇයි? මානසිකාරයෙන් මේ අරමුණට ඉවත් වෙන්න දෙන්නේ නැහැ. එහෙනම් අමතක කරන්න හදන්න එපා. ඒත් මානසිකාරය යනවා. මතක් කරන්න හදන්න එපා. ඒත් යනවා. මොකද්ද කරන්න හදන්නේ? පාඩුවේ ඔය හිතට තියෙන දුන්නා ඔක නිවිලා යනවා. හිතත් එක දඟලන්න ලෑස්ති වෙන්න එපා. ඒතකොට මානසිකාරය එන්න මේ අරමුණේ වැඩි වෙනවා. ඒක තමයි වෙන්නේ. අන්නේ ස්වභාවයට කියන්නේ මානසිකාරය කියලා. මොකක්ද මානසිකාරයද? අර දන් දීම, සිල් රැකීම, භාවනා කිරීම පිළිබඳව මානසිකාරය යනවා නම් ඒකට කියන්නේ මොන මානසිකාරයද? යෝනිසෝ මානසිකාරය. අකුසල අරමුණු වල යනවා නම් අයෝනිසෝ මානසිකාරය. මේ පින්නතුන්ට වැඩි මොන මානසිකාරයද? යෝනිසෝ මානසිකාරයද අයෝනිසෝ මානසිකාරයද? ආයෝනිසෝ මානසිකාරයද? එහෙනම් මෙච්චර දුර එන්නේ නැහැ. දවස් 30 වැඩි මම හිතන්නේ දවස් 30 මෛත්‍රී භාවනාව කරනවා ඇති නේද? හැබැයි උදේ නැගිට වෙලාවෙ ඉඳන් තිට්ටන් චරන් නිසින්නවා හැමතිස්සෙම ඇතිනේ. මොන මානසිකාරයද යන්නේ? යෝනිසෝද අයෝනිසෝද? අයෝනිසෝ. මගෙත් යන්නේ අයෝනිසෝ පින්නතුන්. එහෙනම් මේ පින්නතුන් ගැන කවර කතාවද? එතකොට මේ දවස් තුළ අපි හිත දිහා හරියට බැලුවොත් පින්නතුන් කල්පනා කරලා වැඩිපුරම සිතුවිලි යන්නේ අයෝනිසෝ මානසිකාරයට. මොන මානසිකාරයටද? අකුසල මානසිකාරයට. අර මෛත්‍රිය බුදු ගුණ හිතන වෙලාවට එතනින් එහාට පස්සේ මේ භාවනාවක් කරන වෙලාවට සීලයක් ගැන හිතන වෙලාවට විතරයි හිත යෝනිසෝ මානසිකාරයට හැරෙන්නේ. හොඳටම ගිහින් බලන්න 100න් ඉඳලා හිත කොහාටද ඇදගෙන යන්නේ කියලා හිතුවිලි. සමහර අය මෙතන ආවත් මෙතන නැහැ. මානසිකාරය කොහෙද තියෙන්නේ? අයෝනිසෝ මානසිකාරවල. Tamanටම ඕන තට්ටු කරලා අහන්නේ යනවද නැද්ද කියලා. යනෝම තමයි ඉතින්. අයිත් ඉතින් අම්මා නිදා ගන්න හදනවා අයි මෙලොවට එනවා. අයිත් යනවා ටික වෙලාවකින්. අයිත් මොකද වෙන්නේ? අයිත් යනවා. එහෙම ස්වභාවයක් හිතේ තියෙනවා.
ඒකට කියන්නේ එම සිත් පරම්පරාවට අරමුණු වලට යොමු කරන ස්වභාවයට මොකද්ද කියන්නේ? මානසිකාරය කියලා කියන්නේ. මොකද්ද? මානසිකාරය. තවත් ලස්සන සිදුවීමක් පෙන්වන්න පුළුවන්. බල්ලොන්ට පූසොන්ට මානසිකාරය තියෙනවද නැද්ද? තියෙනවද නැද්ද? බල්ලොන්ට පූසොන්ට. පින්නද බල්ලට මස් කෑල්ලකුයි ගේනකො පින්නදුනේ චොක්ලට් කෑල්ලකුයි. මොකද්ද උගේ හිත යන්නේ මොකටද? ඒයි උගේ මානසිකාරය වැඩ කරන්නේ අරම මුණට ඌට අර චොක්ලට් එක දිහා බලන්නවත් හිතෙන්නේ නෑ. එහෙනම් අපි බල්ලොන්ට පූසොන්ටත් මානසිකාරය තියෙනවා. දැන් බල්ලෙක් පූසෙට හොඳ කෑමක් ටිකක් දුන්නම නැට්ට වෙන බුරන්න යනවද? කෑමට එනවද? කෑමට එනවා. කෑම නැති වුණොත් බොරුවට බුරන්න යනවා. එතකොට පිළිඳින් මේ සතා සිව්පාවටත් එයාගේ අරමුණේ මානසිකාරයේ තියෙන මේ පැත්තට හිත් පරම්පරාව ඇදගෙන යනවා. මේ ජීවිතේ පහළ වෙන පළවෙනි සිතට මොකද්ද කියන්නේ? මේ භවයේ පහළ වෙන පළවෙනි සිත ප්‍රතිසන්දිසිත. මොන සිතද? ප්‍රතිසන්දිසිත. මේ භවයේ පහළ අන්තිම හිත මොකද්ද? චුතිසිත. මේ භවයේ පිළිඳින් වර්ණයේ දකින්න සිත මොකද්ද? වර්ණය දැක ගන්න සිත මොකද්ද? මොකද්ද? චක්කු විඥානය. මොන විඥානයද? චක්කු විඥානය. භවයේ ගෙනියන සිත මොකද්ද? භවාංග සිත. භවයේ ගෙනියන්නේ මොන සිතෙන්ද? භවාංග සිතේ. භවාංග සිත. සද්ධාහන සිත මොකද්ද? සෝත විඥානය. රස බලන හිත මොකද්ද? ජීවා විඥානය. පිළිද අපේ මේ මුළු ජීවිතේම කියන්නේ මොකද්ද? සිත් ගොඩක්. මොන ගොඩක්ද? සිත් ගොඩක් විතරයි. එක හිත කාවසකද චිත්තක්ෂණ එකයි. උපතේ පටන් මරණකම් අන්තිමට මොකද්ද කරලා තියෙන්නේ? සිත් ගොඩක් පහළ වුණා. ඒ හිත පහළ වෙලා ගන්නෙ මොකද්ද? අරමුණ. මොකද්ද ගන්නෙ? අරමුණ. චක්කු විඥානේ ගන්න අරමුණ මොකද්ද? වර්ණය. මොකද්ද ගන්නෙ පින්නතුනි? වර්ණය ගන්න. එතකොට පින්නතුනි හිත ගන්නෙම ඉපදිලා අරමුණ. එහෙනම් මේ ජීවිතේම කියන්නේ පින්නතුනි එක පැත්තකින් සිත් ගොඩක්. අනිත් පැත්තෙන් මොකද්ද? අරමුණු ගොඩක්. මොන ගොඩක්ද? අරමුණු ගොඩක්. අපි හිතුවට මේ ගෙවල් දොරවල් යාන වාහන අපේ ජීවිතය කියලා අපේ ජීවිතේ මොනවද? අරමුණු තියෙන්නේ. මොනවද තියෙන්නේ? අරමුණු. අපිට පුළුවන් ද අපේ ගේ මේක ඇතුළට දාගන්න? අපි මොකද දාගෙන නැද්ද ඒ උනාට? දාගෙන තියෙන. දැන් මෙතෙන්ට ආවට ගේ දාගෙන නැද්ද? අරමුණකින් ගේ මේ හිතේ ජීවත් වෙනවා. එහෙනම් අපිට මේ ලෝකෙ කොච්චර විශාල වුණත් අපි මේ ලෝකේ ගන්නෙ මොනවෙන්ද? අරමුණු වලින්. ලෝකේ වස්තු මේක ඇතුළට ගන්න බෑ. නමුත් අරමුණකින් ඒ වස්තු අරමුණු කරන්න පුළුවන්. එහෙනම් ජීවිතය කියන්නේ පින්නොතන එක්තරා අතකට බැලුවොත් සිත් පහළ වීමක් විතරයි. මොන පහළ වීමක්ද? සිත් පහළ වීම. තවත් පැත්තකින් බැලුවොත් අරමුණු ගැනීමක්. අපිට අත්තරින්න බැරි නම් අත්තරින්න බැරි මොකද්ද? අත්තරින්න බැරි නම් අත්තරින්න බැරි මොකද්ද? අරමුණක්. මොකද්ද අත්තරින්න බැරි? අරමුණ. අල්ලගත්ත නම් අල්ලගත්තේ මොකද්ද? අරමුණ. තරහ ගත්ත නම් තරහ ගත්තේ මොකටද? සරලව කිව්වොත් අරමුණකටනේ පින්නොත. ජීවිතේ අපි හිතුවට මහ ලොකුවට ජීවිතය කියන්නේ සිත් ගොඩක් පමණයි. ඒ සිත් වලින් ගන්න අරමුණක්. ඊට එහා දෙයක් කවුරු හරි කළා පෙන්නන්න පුළුවන් නම් මටත් කියන්නකෝ ඒ ක්‍රමේ. පුළුවන් නම් අරමුණු ගැනීමෙන් අර දෙයක් හිතෙන් කළා පෙන්නන්න. මොකද්ද? හිත ගන්න අරමුණ විඳින්නේ කවුද? වේදනාව. මේ පින්නතුන ඒකවත් වේදනාවක් පෙන්වන්න බෑනේ. මොකද්ද? වේදනාව. පින්නතුනේ උපදින සෑම හිතකම වේදනාව උපදිනවා. උපදින සෑම හිතකටම ගන්න අරමුණක්. ඒ අරමුණ ගන්නකොට සෑම අරමුණක් එක්කම කවුද උපදින්නේ? වේදනාව උපදිනවා. මොකද්ද උපදින්නේ පින්නතුනේ? අරමුණ හොඳ නම් සැප වේදනාව උපදිනවා. අරමුණ නරක නම් දුක් වේදනාව උපදිනවා. ඒ දෙකටම නැත්තම් උපේක්ෂා වේදනාව උපදිනවා. හිත ගන්න සෑම අරමුණක් එකම පෙරපසු නොවි උපදිනවා පින්නතුනි සංඥාව. මොකද්ද උපදින්නේ? සංඥාව කියන එකේ තේරුම මොකද්ද? හඳුනා ගැනීම. හඳුනා ගත්තොත් ඔබම සංඥාව උපදිනවා. සෑම අරමුණකම මොකද්ද උපදින්නේ? සංඥාව උපදිනවා. සෑම අරමුණකම සෑම හිතක් එකම උපදිනවා. ඒ වගේම සෑම අරමුණක් එකම පහළ වෙනවා පින්නතුනි චේතනාව. මොකද්ද පහළ වෙන්නේ? චේතන. භවාංග සිත්වල පවා පහළ වෙනවා. ඒක මම පස්සේ කියා දෙන්නම් භවාංග සිත්වල පහළ වෙන හැටි. චේතනාව පහළ වෙනවා. උපදින හිත ගන්න සෑම අරමුණක පහළ වෙනවා පින්න අරමුණේ ගැටෙන ස්වභාවය කියන්නේ මොකද්ද? පස්සේ. එහෙනම් පින්න අපේ ජීවිතේ තවත් කෙටියෙන් කිව්වොත් වේදනා ගොඩක් විතරයි. මොන ගොඩක් විතරයිද? වේදනා ගොඩක්. තවත් කෙටියෙන් කිව්වොත් හඳුනා ගැනීම ගොඩක් විතරයි. තවත් කෙටියෙන් කිව්වොත් ක්‍රියාත්මක වීම ගොඩක් පමණයි. පින්නතුනි හිත ගන්න අරමුණ සෑම අරමුණකම උපදින ඒකාග්‍රතාවය. මොකද්ද උපදින්නේ? ඒකාග්‍ර. හැම හිතකම උපදිනවා. සෑම හිතකම උපදිනවා පින්නතුනි ජීවිත ඉන්ද්‍රිය. මොකද්ද උපදින්නේ? ජීවිත ඉන්ද්‍රිය නෙළුම් විලේ වතුර වගේ කෙනා උපදිනවා. සෑම හිතක් එකම උපදිනවා මොකද්ද? මානසිකාරය. මොකද්ද උපදින්නේ පින්නතුනි? මානසිකාරය.
සෑම සිතක් එක්කම උපදින මේ ධර්මතාවලට කියන සිතුවිලි කියලා. මොනවද කියන්නේ? සිතුවිලි. චුට්ටක් බලන්න පින්නතුනේ. සෑම හිතක් එක්කම අරමුණ ගැන විඳින්න හඳුනා ගන්න එකඟ කරන්න උපදින මේ ධර්මතාවලට මොකද්ද කියන්නේ? සිතුවිලි කියලා කියන්නේ. මොකද්ද කියන්නේ? සිතුවිලි. හිතත් එක්ක උපදින අන්‍ය ධර්මතාවලට කියන්නේ මොකද්ද? සිතුවිලි. මොකක් කියලාද කියන්නේ පින්නතුනේ? සිතුවිලි. එහෙනම් ජීවිතය කියන්නේ හිත ගොඩකුයි සිතුවිලි ගොඩකුයි නේද? හිත ගොඩකුයි සිතුවිලි ගොඩකුයි. හිතයි සිතුවිලි එකතු වෙලා මොකද්ද ගන්නෙ? අරමුණක් ගන්නෙ. මොකද්ද ගන්නෙ? අරමුණක් ගන්න එක විතර. පින්නතුනේ ජීවිතයේ උපදින සෑම හිතකදීම මේ සිතුවිලි උපදින නිසා මෙන්න මේවා සෑම සිතකටම මොන සිතකටමද? සෑම සිතකට. මොන හිතකටද පින්නතුනේ? සෑම හිතකටම. සෑම හිතකටම. මොන හිතකටද? සෑම හිතකටම. සාධාරණද අසාධාරණද? හැම හිතකම උපදින හැම හිතකටම සාධාරණයි මේ සිතුවිලි. සාධාරණයි. සෑම කියන එකට කියන්නේ පින්නතුනේ සබ්බ කියලා පාළිය. මොකද්ද කියන්නේ? සබ්බ සියලු කියන අදහස. සියලුම සිත්. හිතට කියන්නේ මොකද්ද? චිත්ත. හැම හිතකම තියෙන නිසා කියන සාධාරණයි. ඒක නම් පින්නතුනේ මේක පාළියෙන් කියන්නේ මොකද්ද? සබ්බ චිත්ත සාධාරණ. මොනවද සබ්බ චිත්ත සාධාරණ සිතුවිලි? පස්ස, වේදනා, සංඥා, චේතනා, ඒකාග්‍රතා, ජීවිතේන්ද්‍රිය, මානසිකාර. මේවා විශ්ව සත්‍යතාවයක්. වේදනාව කියලා එකක් තීරමද නැද්ද පින්නතුනි? තියෙනවා. හඳුනා ගන්නවා කියන එකක් නැද්ද? අරමුණු ගන්නවා කියන එකක් නැද්ද? ඔබ තුල මේක තියෙනවා. එහෙනම් මෙන්න මේවට කියන්නේ මොකද්ද? පරමාර්ථ ධර්ම. මොන ධර්මද? පරමැත්ත. පරමැත්ත වේදනා සංඥා චේතනා මනසිකාර කියන ස්වභාවයන් අපේ හිතවල තියෙනවා. එතකොට පින්නතුනි මෙන්න මේ සිතුවිලි හතර කියන්නේ මොකද්ද? සෑම හිතක් එකම උපදින නිසා සබ්බචිත්ත ලෝ විශ්වයේ උපදින කිසිම හිතකට මිනිස්සෙක් වේවා දෙවියෙක් වේවා බ්‍රහ්මයෙක් වේවා ප්‍රේතයෙක් වේවා උපදින්න හිතක් ඒ කිසිම හිතකට පින්නතුනි මොකද්ද වෙන්නේ? මේ සිතුවිලි හත නැතුව අරමුණක් ගන්න බෑ. පින්නතුනි මෙහෙම දේශනා කරේ ලෞතර බුදුරජාණන් වහන්සේ. කවුද දේශනා කරේ? එහෙනම් අපි මේ හිතේ ආවස චිත්තක්ෂණ එකයි. හිතේ ආවස කීයද? චිත්තක්ෂණ එකයි. පින්නතුනි බුදුරජාණන් වහන්සේ හිතේ ආවස කීයද? චිත්තක්ෂණ එකක් තියෙන ආවස තියෙන හිත පරම්පරාව පරිහරණය කරන ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මෙන්න මේ සිතුවිලි හත මේ විශ්වයේ කිසිම හිතක මේ සිතුවිලි හත නැතුව උපදින්නේ නැහැ කියලා. ඒකට පින්න බුදුරජාණන් වහන්සේ කොහොම අරමුණු කිරීමක් තියෙනවද? මේ පැත්තෙන් සතර අපායේ ඉඳලා මොකද වෙන්නේ? අකනිටාවට දක්වා නෙවෙයි අසංඤීය සත්‍යයටම රූපයක් නැති ලෝක වලටම බලන්න ඕන. ඒ විතරක් නෙවෙයි මේ විශ්වපතේ යම් සත්‍යයක් ඉන්නවනම් සෑම හිතකටම අරමුණු කරලා බලන්න ඕන සිතුවිලි හයක් තියෙන හිතක් තියෙනවද කියලා. තියෙනවද? නෑ. හැම හිතකම පින්නතුනි මොකක්ද මේ හත නැතුව උපදින්නේ නැහැ. ඒ නිසා ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා විශ්වයේ උපදින සෑම හිතක්ම අරමුණක් ගන්න මේ සිතුවිලි හතත් එක්ක. අපි දන්නවා බල්ලෙක්ට පාන් කෑල්ලක් හරි මොනවා හරි ගෙනත් දැම්මොත් එයාට වේදනාව උපදිනවද නැද්ද? උපදිනවා. වතුර ටිකක් ගැහුවොත් යනවද නැද්ද? යනවා වේදනාව උපදිනවා. එහෙනම් පින්න සතා සිව් පාවටවත් එයාටවත් හිත පහල කරගන්න බෑ. පස්ස වේදනා සංඥා චේතනා ඒකාග්‍රතාවයේ ජීවිතේන්ද්‍රිය මානසිකාරය කියන සිතුවිලි නැතුව. අන්නේ සිතුවිලි හතර පොදුවේ කිව්වේ මොකද්ද? සබ්බ චිත්ත සාධාරණ. 17 වෙනි ව්‍යවස්ථා සංශෝධනය කියලා නෙවෙයි. මොකද්ද කිව්වේ? සබ්බ චිත්ත සාධාරණ. ඒ ව්‍යවස්ථා සංශෝධනය කරන්නට හිතනේ පහළ වෙන්නේ. ඒ හිත වලටත් මේ සිතුවිලි හත නැතුව ඒ අරමුණ ගන්න බෑ. ඒ අරමුණ ගන්න බෑ. ඒ නිසා අපිනු සබ්බ චිත්ත මෙන්න මෙතන පින්නොතනි පරමා සිතුවිලි එක පරමාර්ථ ධර්ම 1යි 2යි 3යි 4යි 5යි 6යි කීයක් තියෙද? කීයක් තියෙද පින්නතුනි? විශ්ව සත්‍යතාවක් මෙතන කීයක් තියෙනවද? 7යි. මොනවද ඒ 7? පස්ස වේදනා සංඥා චේතනා ඒකාග්‍රතා ජීවිතේන්ද්‍රිය මානසිකාර. හොඳට බලන්න කීයක් තියෙනවද පින්නතුනි? 1යි 2යි 3යි 4යි 5යි 7යි. කීයක් තියෙනවද? ඒක හිත කාටද අයිති? හැමදාම වෙන්නේ ඕක තමයි. හිත එයා සිතවිලි අරමුණු අරගෙන ඔක්කොම සිතවිලිත් එක ඉපදිලා එයා පෙන්වන්නේ. ඒක නිසා බුදුරජාණන් වහන්සේ කිව්වා මායාකාරයෙක්. මෙයා කවුද? මායාකාරයෙක්. එයාට ඕන මායාව පෙන්වන්න ඔක්කොම සිතවිලි ටික උදව් කරගෙන එයා නොපෙනී යනවා. දැන් මේ පින්නතුන්ටත් ඉතින් විශ්ව සත්‍යතාව මෙතන තියෙන කීයද? 7යි. ඒ ඔක්කොම ගත්තේ කවුරු හරහාද? හිත ගන්න අරමුණ හරහා. නමුත් එයා පේන්නේ නැහැ. ඔක කොහොමද තේරුම් ගන්න පින්නතුනේ? දැන් ගෙදර හැන්ඩල් කරන්නේ කවුද? මහත්තයද නෝනද? මහත්තයයි කියලානේ හිතන්නේ. ගෘහ මූලිකය කවුද? මහත්තයා.
ඔව් හැන්ඩල් කරන්නේ කවුද? කාටවත් පේන්නේ. කාටවත්ම පේන්නේ නෑ. ඒ වගේ තමයි මෙයා තමයි ඔක්කොම හැන්ඩලින් එක කරන්නේ. නමුත් එයා පේන්නේ නැහැ. නමුත් වේදනාව පේනවද නැද්ද? හොඳටම තේරෙනවා. සංඥාව තේරෙනවද? ටිකක් තේරෙනවා. ඒ නිසා පින්නතුනි ජීවිතේ අරමුණක් ගන්න විශ්ව සත්‍යතා කීයක් එකතු වෙන්න ඕනද? 8ක් එකතු වෙන්න ඕන. කීයක් එකතු වෙන්න ඕනද? 8ක් එකතු වෙන්න. විශ්ව සත්‍යතා 8ක් එකතු වෙන්නේ නැතුව පින්නතුනි කිසිම ආකාරයකට අරමුණක් ගන්න බෑ. මේ පින්නතුන් දන්නවද? මෙන්න මේ කිසිම පරමාර්ථ ධර්මයක් පෙන්වන්න පුළුවන් දේවල්ද? හිත කාටවත් පෙන්වන්න පුළුවන්ද? කො බලන්න කවුරු හරි පෙන්වන්න බෑ. වේදනාව කාට හරි පෙන්වන්න පුළුවන්ද? ඒත් බෑ. හැබැයි නැහැ කියන්න පුළුවන්ද? ඒත් බෑ. පෙන්වන්න පුළුවන්ද? ඒත් බෑ. දැන් අපේ හිත අරහෙට යන මානසිකාරය කියන එකක් තියෙනවනේ. කාට හරි පෙන්වන්න පුළුවන්ද? හැබැයි එහෙම එකක් නැද්ද? තියෙනවා. වෙලාවට පෙන්වන්න බැරි උනේ. පෙන්වන්න පුළුවන් වුණා නම් හිත යන තැන් හැමතැනම පෙන්න ගන්න තිබුණා. ඒ නිසා පින්නොත් මෙන්න මේවට පින්නොත් රූපයක් නැහැ. මොකද්ද නැත්තේ? රූපයක් නැහැ. මේවා ඇවිල්ලා අරූපී. මොන රූපීද? අරූපී සත්‍යතා. මොන සත්‍යතාවද පින්නතුනේ? අරූපී සත්‍යතා. දැන් පින්නතුනේ මොකද වෙන්නේ? මෙන්න මේ සිතුවිලි හත සෑම සිතක් එකම උපදිනවා. අඩුතරමේ පින්නතුනේ අරමුණක් කියන එකක් ගන්න විශ්ව සත්‍යතා කීයක් එකතු වෙන්න ඕනද? 8ක් එකතු වෙන්න ඕන. කීයක් එකතු වෙන්න ඕනද? 8ක් එකතු වෙනවා. ඉතින් මේ විශ්වයේ රූපයක් බිහි වෙන්න සත්‍යතා කීයක් එකතු වෙන්න ඕනද? පළවෙනි සතියේ කියා දුන්නා රූපයක් බිහි වෙන්න සත්‍යතා කීයක් එකතු වෙන්න ඕනද? 8යි. නාමයක් බිහි වෙන්නත් 8යි. රූපයක් බිහි වෙන්නත් 8යි. නාම කියන්නේ පින්නතුනේ රූපයක් නැති ධර්ම. හිතට රූපයක් නැහැ නාම ධර්මයක්. වේදනාවට රූපයක් නැහැ නාම ධර්මයක්. එහෙනම් පින්නතුනේ නාම ධර්මයක් උපදින නාම ධර්මයක් ටිකක් උපදින අරමුණක් ගන්න සත්‍යතා කීයක් උපදින්න ඕනද? 8යි. මොනවද? හිත, පස්ස, වේදනා, සංඥා, චේතනා, ඒකාග්‍රතා, ජීවිත ඉන්ද්‍රිය, මනසිකාර. ධර්මතා 8යි. රූප ධර්මයක් බිහි වෙන්නේ. ඒ කියන්නේ සුද්ධාෂ්ටකයක් තුලින් තමයි මේ හැම දෙයක්ම හැදිලා තියෙන්නේ. ඒ රූප ධර්මයක් බිහි වෙන්න සත්‍යතා කීයක් එකතු වෙන්න ඕනද? 8යි. මොනවද? පඨවි, ආපෝ, තේජෝ, වායෝ, වර්ණ, ගන්ධ, රස, ඕජ. රූපයක් බිහි වෙන්න සත්‍යතා 8ක් එකතු වෙන්න ඕන. නාමයක් බිහි වෙන්න සත්‍යතා 8ක් එකතු වෙනවා. ඒ වගේ තමයි අපේ ජීවිතවල කියන්නේ මොකද්ද? සුද්ධාෂ්ටක ගොඩකුයි නාම ධර්ම ගොඩකුයි. ඒක අවම වශයෙන් බිහි වෙන්න කීයක් එකතු වෙන්න ඕනද? 8වත් එකතු වෙනවා. ඊට වඩා වැඩි වුණාට කමන්නේ 7කින් නම් රූපයක් නාමයක් බිහි වෙන්නේ නැහැ. ඒ වගේම පින්නතුනි තවත් ලස්සන දෙයක් තියෙනවා. මොකද්ද? මගේ සිවුරේ චෝක් ගෑවෙන එක නෙවෙයි. හරිද? තවත් ලස්සන දෙයක් තියෙනවා. මොකද්ද? මේ ලෝකේ 8කින් අපිට ගැලවෙන්න බෑ පින්නතුනි. මොනවද? ලාභ, අලාභ. අනිත් එක මොකද්ද? නිന്ദා, ප්‍රශංසා. ඒ වගේම සැප, දුක. යස, පුළුවන් නම් මේකෙන් ගැලවෙලා ජීවත් වෙන්න. අපේ ශරීරය බිහි වෙන්නේ නැහැ ධර්මතා 8ක් නැතුව. සිතුවිලි හිතට අරමුණක් එන්නේ නැහැ ධර්මතා 8ක් නැතුව. අපි කාටවත්ම පින්නතුනි මේ 8න් ගැලවිලා ජීවත් වෙන්නත් බෑ. මොනවද මේකට කියන්නේ? අටලෝ දහම. මොකද්ද මේකට කියන්නේ? අටලෝ දහම. පින්නතුනි ඔන්න බලන්න මේ වෙලාවෙත් පින්නතුන්ට අටලෝ දහමෙන් ගැලවෙන්න බෑ. පුළුවන් ද ගැලවෙන්න? බෑ. අර ආපු පින්නතුන්ට දැන් වාහනේ අයින් කරන්නේ කො ලාභද අලාභද? අලාභනේ. ඊට පස්සේ මොකද වෙන්නේ? දැන් මෙතන ඉන්න කෙනෙක්ට දැන් එනකොට අරහේ බලනවා මෙහේ බලනවා. එයාට මොකද වෙන්නේ? මෙතෙන්ට ආපික වාසිද අවාසිද? දුකනේ පින්නතුනි මොකද්ද? දුකනේ. පවණක් අය ගල් ගිල්ල වගේ අහගෙන ඉන්න. මොකද්ද? සැපනේ. එහෙනම් මේ මොහොතේදිවත් මේ අටලෝ දහමෙන් ගැලවෙන්න බෑ. තවත් දෙයක් කියන්න. මේක මම හරියටම තේරුම් ගත්තේ පින්නතුනි රඹුටන් කාපු වෙලාවක. මොන්න බලා ගන්න. පින්නතුනි මල් වාහන ඉන්න මම අඳුරන උපාසක අම්ම කෙනෙක්. එයාට තියෙන රඹුටන් අක්කර ගණන් තියෙනවා. හැදුනම පින්නතුනි ගස් බර වෙනවා පොළවට. අර දැන් මේ පින්නතුන් මං කියනකොට කන්න එපා. මේ අත අල්ලක් විතර ගෙඩි ලොකුයි. හරිද? ඒවට තමයි පින්නතුනි මල් වාහනේ රඹුටන් කියලා කියන්නේ. ඉතින් අම්මා ඔක හැදුනන් පස්සේ වට්ටියක් දෙකක් විතරනේ සාන බෑග් පිටින් ගේනවා. ආපු ගම මම කියන්නේ මොකද? අම්මා ඉක්මනට යන්න රඹුටන් කන්න. අම්මා රඹුටන් ගේන එක ලාභයක්, ඉන්න එක අලාභයක්. හරිද? දැන් ඊට පස්සේ රඹුටන් කන්න පටන් ගන්නවා. පළවෙනි ගෙඩිය කෑවම් පින්නතුනි මී පැණි වගේ. මොන වගේද? මස් කුට්ටි ගැලවිලා ඉන්නේ අර ඇටේ. ඊට පස්සේ මොකද වෙන්නේ? නියමයි. ලාභද අලාභද? ලාභ. ලාභයක්ද අලාභයක්ද? උඩින් රඹුටන් පහත් වෙනකොට ලාභයක් නෙවෙයිද?
ලාභය. පින්නතුනි ඊළඟ ගෙඩිය කනකොට මොකද්ද වෙන්නේ? ඇඹුලම ඇඹුලයි. ලාභද අලාභද? අලාභ. ඊළඟ එක කනකොට පින්නතුනි ඊටත් වඩා රහයි. ලාභ. ඊළඟ එක කනකොට පණුවේ කටට හැපිලා. ලාභද අලාභද? අලාභ. එහෙනම් පින්නතුනි රඹුටාන් කනකොටවත් අඩුතරමේ මේ ලාභ වලින් ගැලවෙන්න බෑ. ඔන්න බලන්න තවත් අවස්ථාවක්. මේ පින්නතුන් ගෙදර පින්නතුනි දැන් හාල් ටිකක් එහෙම උයන්න ගන්නකොට ළඟ තියෙන කඩෙන් හාල් නැති වෙලාවේ කිලෝ එකක් ගෙනල්ලා දැන් හාල් ටික ගරන්න ලෑස්ති වෙනවා. එනවා අල්ලපු ගෙදර අම්මා. අම්මා නැත්නම් අම්මන්ඩි. හරි කවුරු හරි කමන්නේ එනවා. ඇවිල්ලා කියන කොහෙන්ද බං හාල් ගෙනාවේ? කඩෙන් එයා ළඟ කඩෙන් ගුණපාලගේ කඩෙන් ගෙනාවේ. කීයක් වුණාද? 75යි. හරි නේද ගාන? 75යි. ඊට පස්සේ ඔයි හාල මම ගෙනාවනේ බර රුපියල් 59 ටවුන් එකේ කඩේ. ඕක ගිනි පොලියෙක්. ලාභද අලාභද? අලාභ. ඊට පස්සේ පිළිවෙල හාල් ටික ගරනකොට මොකද වෙන්නේ? හාල් ටික ගරනකොට පංචායුධ කෑල්ලක් මතුවෙනවා. මොන කෑල්ලක්ද මතුවෙන්නේ? ලාභද අලාභද? ලාභ. අයියෝ ගුණපාලගේ කඩේ හරිම ෂෝ. ඊට පස්සේ පිළිවෙල කොහොම හරි බත් ටික තම්බල ඉවරලා දෙනවා. දුන්නට පස්සේ මොකද වෙන්නේ? බත බෙරි වෙනවා. ලාභද අලාභද? අලාභ. ඊට පස්සේ ඒ අලාභේ විඳින්න වෙන කාට ගෙදර උදවියට. මොකද්ද මේ ගෑයින්ට මේ බත් ටිකක්වත් උයා ගන්න? ඒගොල්ලොත් ඒ අටලෝ දහමට ගොදුරු වුණාද නැද්ද? ගොදුරු වුණා. එහෙනම් අපි සෑම වෙලාවකම පින්නතුනි අටලෝ දහමෙන් ගැලවෙන්න විදියක් නැහැ. අපිට නෙමෙයි ලෞතුරා බුදුරජාණන් වහන්සේටවත් මේකෙන් ගැලවෙන්න නැහැ. බුදුරජාණන් වහන්සේ විතක විශාල ප්‍රශංසා වෙන විතක විශාල අපකීර්තිය ඇති වෙන ගැලවෙන්නේ. පින්නතුනි හඳුන් කුටිය වගේ දෙයක් ගෙනහම ලාභද අලාභද? ලාභ. ඒ වගේම පින්නතුනි ගල් පෙරනෝමා ලාභයක්ද නැද්ද? අලාභ. ඒ නිසා අපි ලෞතුරා බුදුරජාණන් වහන්සේටවත් ජීවිතේදී පින්නතුනි අටලෝ දහමෙන් ගැලවිලා ජීවත් වෙන්න විදියක් නැහැ. රූප ධර්ම අටක් පරිහරණය කරන නාම ධර්ම අටක් පරිහරණය කරන කිසිම සත්වයකට අටලෝ දහමෙන් ගැලවෙන්න බෑ. හැබැයි පින්නතුනි අපිට ලාභයක් ආව අපි මොකෝ කරන්නේ? උඩ යනවා. මොකද්ද යන්නේ? උඩ යනවා. අලාභයක් ආවම හූල්ලනවා. ඕක විනාශය මැරියන් ඕක නැද්ද? ඉවරයි. ඒ වගේම කීර්තියක් ආවම අම්මෝ නියම මිනිස්සු. අපකීර්තියක් ආවම ඕක ගැන අපි දැනගෙන හිටියා. ප්‍රශංසාවක් ආවම සුපිරි. නින්දාවක් ආවම බෙල්ලේ වල දා ගන්න යනවා. මොකද්ද යන්නේ? බෙල්ලේ වල දා. ඒ කියන්නේ මේ අටලෝ දහමට අපි ඔරොත්තු දෙන්නේ නැහැ. මොකද්ද වෙන්නේ නැත්තේ? අටලෝ දහමට අපේ හිත ඔරොත්තු දෙන්නේ නැහැ. රඹුටාන් කනකොට සතුට ගලාගෙන යනවා. අඹුල් වෙනකොට පොළවේ ගහන්න හිතෙනවා. අටලෝ දහමට අපේ හිත. නමුත් ඉතින් බුද්ධ ආදී ආර්යයන් වහන්සේලා අටලෝ දහම ආවත් ඒවට කම්පා වෙන්නේ නැහැ. මොකද්ද වෙන්නේ නැත්තේ? කම්පා වෙන්නේ නැහැ. අපි මොකද්ද වෙන්නේ? අපි කම්පා වෙනවා. අපි කම්පා වෙනවා. නමුත් බුදුරජාණන් වහන්සේ කම්පා වෙන්නේ නැහැ. හේතුව මොකද? බුදුරජාණන් වහන්සේ රූපයත් අවබෝධ කරා, නාමයත් අවබෝධ කළා. නාම රූප අවබෝධ කරපු කිසිම කෙනෙක් අටලෝ දහමට කම්පා වෙන්නේ මේ පින්නතුන් අහලා තියෙන සොත්තිය බමුණ කුසතන ගෙනල්ලා බුදුරජාණන් වහන්සේට පූජා කරා කියලා. කුසතන මිටි කීයක් ගෙනවද? 8ක් ගෙනාවා. ඒ 8 උඩම වාඩි වුණා කියලා අහලා තියෙනවද? ඇත්තටම පින්නතුන් ඒ ආකාර සිදුවීමක තුන ඇත්තටම බුදුරජාණන් වහන්සේ බුදු වෙන්න කලින් වාඩි උනේ කුසතන මිටි 8 උඩ විතරක් නෙවෙයි මොකද්ද? අටලෝ දහම වාගෙන වුණා. මේ ලෝකේ අටලෝ දහමටයි යට නොවන හිතක් නැවත හදා ගත්තා. මේ අටලෝ දහම අපි පෑගුවේ නැතුනොත් පින්නතුනේ අටලෝ දහම විසින් අපිව පාගෙනවා. නැද්ද? එනවා. සමහර ළමයින්ට ඉගෙන ගත්තම කියන දෙයක් තමයි සමහර විභාගයක් හොඳටම පාස් වෙනවා. ඊට පස්සේ කියනවා ඒ ලෙවල් වලට යනවා. අනේ හාමුදුරනේ මට මතක නැහැනේ මේකට බෙහෙතක් නැද්ද? මතකය කියන්නේ නිත්‍ය දෙයක්ද අනිත්‍ය දෙයක්ද? අනිත්‍ය දෙයක්. එහෙනම් අනිත්‍ය දෙයක් නම් පින්නතුනේ ඔක තියාගන්න පුළුවන්ද? බෑ. ඉතින් ওই වගේ තමයි මම එකපාරක් ගාල්ලේ ඉන්නකොට එක ළමයෙක් ඇවිල්ලා තුන සති 3-4ක් තිස්සේ මාතර පැත්තේ ඉඳලා මේ භාවනා ආරාමයක් එක්ක කියලා දැනගෙන. යනකොට පින්නතුනේ මොකද වුනේ? මම කුටියේ තමයි හිටියේ. ඇවිල්ලා මේ ළමයා අහන සාදු පොඩි ප්‍රශ්නයක් තියෙනවා කතා කරගන්න පුළුවන්. මම කො මට හොඳට කතා කරන්න පුළුවන්. කියන්න කොතන ඉඳගෙන මේ පාරේ යා කියන සාදු මමට ඒ 8ක් තියෙනවා. ඒ කීයක් තියෙනවද? 8ක් තියෙනවා. මම ඔයා මැට්ස් නේද කරේ? ඔව්නේ අපේ හාමුදුරුවනේ. එප්තුණන් නේද? හරිනේ අපේ හාමුදුරුවනේ. සාදු මට ඒ කාලේ හැම එකෙම එක වගේ. දැන් මට කිසි දෙයක් මතක නෑ. මේකට බෙහෙතක් නැද්ද? මං කෝ තියෙනවා. මගේ යාළුවෝ දෙන්නෙක් කියන සාමින්වහන්සලා දෙන්නෙක් කියනවා හවසට. පන්සලේ ගිලම්පසට හදන්න මුකුත් නැහැ. ඔයාට බැරිද මොකක් හරි මට ගෙනල්ලා දෙන්න? මම සල්ලි දෙන්න. මං කිව්වා පළතුරු නැති පළතුරු ටිකක් කියලා හොයාගෙන ඉන්නකෝ. මොකද එයා කිව්වා එයාට හොඳටම නිින්ද යනවලු. මොකද්ද වෙන්නේ? නිින්ද යනවලු. ගෙදර ඉඳන් පාඩම් කරන්න බැරිලු. අම්මා ආච්චිට බත් එක ගෙනියන්න කියනවලු.
දැන් විභාගේ ෆේල් වෙන්න හේතුව මොනවද? පාඩම් කරනකොට අම්මා කියනවලු ආච්චිට බත් එක අරන් යන්නේ කියලා එහා ගෙදරට. ඉතින් මට මල කරදරයල්ලු. මං හිතාගත්ත මූ කම්මැලියෙක් තමයි. මොකේද? කම්මැලි. ඊට පස්සේ මං කොහේ නම් මේ ගිහිල්ලා වා පුළුවන් නම් මේ බයික් එකෙන් ගිහිල්ලා අරගෙන එන්න. හති දාගෙන පින්නොතේ 4ට විතර එනවා. හාමුදුරනේ අවකාඩෝ මේ පැත්තේ නෑනේ. දැන් මොකද මං කොහොම මල්ලි පොඩි වැඩක් තියෙනවා. ගොඩක් කාලෙකින් මගේ කාමරේ අස් කරගන්න බැරුණා. පොඩ්ඩක් මේකට සපෝට් එකක් දෙනවද? දැන් මිනිහට බෑ කියන්නත් බෑ. මොකක් කියන්න බැරිද? දැන් ඉතින් 6 විතර වෙනකන් කාමරේ අස් කරා. මල්ලි බුදුමැදුර ගොඩ කාලෙකින් පිහි දැම්මේ නෑ මල්ලි. අනේ ආමුදුරේ මට දැන්න බෑ. දැන් මිනිස්සෙට දැන් මාව එපාම වුණා. මං කොහේනම් මල්ලි කොලයක් කරා මේක ලියාගනි. ජීවිතේ හැමදාම සැප රැඳෙන්නේ නැහැ. දුක රැඳෙන්නේ හැමදාම හැමදේම මතක් වෙන්නේත් නැහැ. හැමදාම හැම දෙයක්ම අමතක වෙන්නේත් නැහැ. මම මතක් වුණත් ඒකෙන් උදම් නොවේවා. අමතක වුණත් ඒකෙන් උදම් නොවේ ඒකෙන් දුක් නොවේවා කියලා පිනතුනේ අටලෝ දහමට ගලපලා ලියා ගන්න කියලා දුන්නා. මං කෝක ටයිප් කළා මට මතක ඇතුව කොලයක් ගෙනල්ලා දෙන්න. ටික කාලෙකින් පින්නසේ මං දැන් ගාල්ලේ නෑනේ. සඳුදා දවසක මෙයා බයික්ෙන් ආවා. මල්ලි මං අහුව මතකද? හාමුදුරුවෝ මතක නැතුණත් කිසිම අවුලක් නැහැ. හේතුව මොකද? එයාට මං කොයි බෝඩ් එක පේන හැමතැනම ගහගන්න. ඒ ඉන්න දැන් පාඩම් කරන ගෙදර හැමතැනම ගහගන්න. එතකොට පින්නතුනේ මොකද හිත බැලන්ස් වෙනවා. හිත මොකද්ද වෙන්නේ? බැලන්ස් වෙනවා. හිත බැලන්ස් එක නැති වුණාට පස්සේ කරන පාඩමක් ඕක කරන කිසිම දෙයක් කරගන්න පුළුවන් වෙන්නේ නැහැ. අපි සතුටක් ආවත් ඒකෙන් උදම් වෙනකොට ඒ සතුට හරියට විඳින්න බෑ. දුකක් ආවම ඒකෙන් කම්පා වෙනකොට අපේ ජීවිතේ ඉස්සරහට යන්නේ නෑ. මේ දෙකේම අපි බැලන්ස් වුණාම තමයි පින්නතුනේ අපේ ජීවිතේ ඉස්සරහට යන්න පුළුවන්. ඒකනේ අමතක වුණොත් තමයි අර පොත ගෙනල්ලා තියෙන්නේ. දුක් වෙන්න දෙයක් නෑ. මතක් වුණොත් ඒක ඉතින් කියාගෙන යනවා. කරගන්න දෙයක්වත් නෑ. ඊළඟ දේ තමයි පින්නතුනේ චීන උපමා කතාවක් තියෙනවා. මොන උපමා කතාවද? චීන ස්ටෝරි එකක්. චීන පොතක තමයි තියුනේ. ඉතින් සිංහලට පරිවර්තනය කළ දුන්නා. මෙන්න මේකේ තියෙන්නේ මෙන්න මෙහෙම කතාවක්. මොන කතාවක්ද? ඔව්. දෙන්න ගියා අයින් කරන්න. අර මොකද්ද? එක්තරා චීනක ජීවත් වෙන අම්මයි ඒ පවුලේ ඉන්නේ අම්මයි තාත්තයි එකම පුතයි. කවුද ඉන්නේ පවුලේ? අම්මයි තාත්තයි පුතයි විතරයි ඉන්නේ. මේගොල්ලෝ ජීවත් වෙන්නේ කළුවස්සේ රෙන්ට් කළා. ඒ කියන්නේ මොකද්ද? කැබ් සර්විස් එකක් දාලා නෙවෙයි. අර අස්වැයක පිටේ ඒ ගමට එන කට්ටිය පිටේ තියන් ගිහලා සල්ලි ආදායමක් හොයාගෙන තමයි ජීවත් වෙන්නේ. පින්නතොනේ ටික කාලයක් යනකොට කළුවස්සය පැනලා ගියා. කළුවස්සය මොකද කරේ? පැනලා ගියා අනිත් පැත්තට නෙවෙයි හොයාගන්නම නැති වෙන්න ගියා. ඊට පස්සේ පින්නතොනේ ටික කාලයක් යනකොට ගමේ මිනිස්සු ඇවිල්ලා කියනවා මේ ගෙදර අයට ඕගොල්ලන්ට පුදුම අලාභයක් වුණේ. ඕගොල්ලන්ට මොකද වුණේ? ඕගොල්ලන්ට පුදුම අලාභයක් වුණේ. ඕගොල්ලන්ට ජීවිතේ ගෙනියන්න තියෙච්ච අස්සය ගියා නේද? අම්මා කියනවා ඇත්තම ඇත්ත දැන් නම් ගෙදර හරියට කන්නත් නෑ. එයා වැළපෙනවා. පුතා මොකද කියන්නේ? අනේ තාත්තේ මගේ වෙහිකල් එක නැති වුණා. ගෑල් ළමයි දැන් මන් දිහා බලන්නේ නෑ. තාත්තේ කියනවා නෝමල්. මොකද තාත්තා කියන්නේ? නෝමල්. ටික කාලයක් කොහොම ගත වෙලා ගියා. ගත වෙලා යනකොට පින්නතුනේ කළු අස්සය සුදු අස්සයකුත් අරගෙනම ආවා. කවුද අරගෙන ආවේ? සුදු අස්සෙක් අරගෙන. දැන් පින්නතුනේ මේ ගෙදරට මිනිස්සු වැඩිපුර එනවා අස්සයක පිට යන. වැඩිපුර යන්නේ කාගේ පිටේද? සුදු අස්සයක පිටේ. ඉතින් මේ ගමේ මිනිස්සු කියන බලන්න මේ කළු අස්සේ ඔයගොල්ලන්ට කරපු ලාභය. දැන් ඔයගොල්ලෝ ඉක්මනට පොහොසත් වෙනව නේද? අම්මා කියනවා හරිම ෂෝ. මට සාරි ආභරණ මැවිලා පේනවා. පුතා මොකද කරන්නේ? පුතා යන්නේ කළු අස්සේකද සුදු අස්සේකද? සුදු අස්සේක පිටේ යනවා. තාත්තා කියනවා මොකද්ද? නෝමල්. මොකද්ද කියන්නේ? නෝමල්. දැන් පිනෝ ටික කාලයක් කොහොම පුතා සුදු අස්සේ පිටේ වැඩිපුර යන්න කියලා සුදු අස්සේ කුලප් වෙලා පුතා ඩෝර් ගාලා බිමට වැටලා කකුල කඩුණා. කකුල මොකද්ද කරන්නේ? කැඩුණා අබ්බගාත වුණා. මොකද්ද උනේ? අබ්බගාත වුණා. ගමේ මිනිස්සු ඇවිල්ලා කියනවා බලන්න ඕගොල්ලන්ට ඊට මේකම පුතා මේ කළු අස්සේ සුදු අස්සේ කියලා විනාශ කරා නේද? අම්මා කියනවා ඇත්තම ඇත්ත අපේ එකම පුතා අබ්බගාතේ වුණා. පුතා කියනවා අනේ දැන් තාත්තේ මාත් එක්ක කවුරුත් බඳින්න මාව එන්නේ. තාත්තා මොකද කියන්නේ? නෝමල් පුතේ නෝමල්. ඊට ටික දවසක් කොහොම චීනේදී ওই කාලේ ගත වෙලා යනවා. ගත වෙලා යනකොට චීනය පින්නතුනේ විදේශයෙන් ආක්‍රමණය කරනකොට චීන ආණ්ඩුවෙන් තීරණයක් ගන්නවා පවුලේ ආබාධිත නොවන එකම පිරිමි ළමයෙක් හරි ඉන්නවා නම් යුද්ධයට බඳවන්න ඕන. දැන් මොකද කරන්නේ? ගමේ කොල්ලෝ යුද්ධයට බඳව ගන්නවා. ආබාධිත අය ගෙනියන්නේ ටික කාලයක් යුද්ධ යනකොට ගමට බොඩීස් එනවා. මොකද එන්නේ? බොඩීස් එනකොට කියනවා බලන්න සුදු අස්සේ කොච්චර ලාභයක්ද ඔයාලට කරේ. ඔයාලා පුතා ආබාධිත නොවුන නම් මේ වගේ බොඩියක් වෙන්න තිබුණා. තාත්තා මොකද කියන්නේ? නෝමල්.
පින්නතුනි බලන්න මෙතන හරි ලස්සන සිදුවීමක් තියෙනවා. අපේ ජීවිතෙත් ওই වගේ තමයි. සමහර ලාභ උපන දේවල්ම අපිට අලාභ උපදවනවා. සමහර අලාභ සමහර විශාල ලාභයක් බවට පත් මම එහෙම උදාහරණයක් කියන්නම්. දැන් පින්නතුනි හයිවේ යද්දී අපේ වාහනේ දඩාස් ගාලා වැදුනා. ලිස්සලා ගිහලා තුන් පාරක් කැරකිලා වැදුනා. ලාභද අලාභද? අලාභ. මං චමින්දට ගෝ නෝමල්. ගණන් ගන්න එපා. ඊට පස්සේ මොකද කෝල් එකක් දීලා අවශ්‍ය වැඩ ටික කරාට පස්සේ පාරේ ක්ලේම් එක 340000යි කියලා යාළුවෙක් ආවේ පින්නතුනේ එතන. උග ලක්ෂ 5කට වඩා ක්ලේම් එක කිව්වා. මං කොයි ඉතින් ගණන් ගන්න එපා. දැන් ගේන්නද? එපා. ඊපස්සේ පින්නතුනේ වාහනේ හදන්න යනකොට කීයද? 130000යි. පින්නතුනේ මට ගොඩාක් සල්ලි හම්බුනේ ඒක නිසා. ලාභද අලාභද? අලාභ. වාහනේ අයිතියයි කියනවා හාමුදුරු වියදම් කරන්න එපා. ලාභද අලාභද? අලාභ. ඒ නිසා සමහර අලාභවලදී ලාභ සිද්ධාත් වෙනවා. සමහර වෙලාවට මොකද වෙන්නේ? ඒ සල්ලි සමහරට නැති වෙනවා. නැති වුණාම මොකද වෙන්නේ? අලාභ. එහෙනම් ওই දෙකේදීම අපි මොකද්ද වෙන්න ඕන? නෝමල් වෙන්න ඕන. මොකද්ද වෙන්න ඕන? නෝමල් කියන්නේ සාමාන්‍ය. ලාභයක් ඇතුණත් ඒක අපේ ජීවිතේ. පාඩුවක් සිදු වුණත් ඒක අපේ ජීවිතේ. නින්දාවක් ආවත් ඒක අපේ ජීවිතේ. ප්‍රශංසාවක් ආවත් ඒක අපේ ජීවිතේ. කිසිම විනිත්තුවක පින්නොතනේ අටලෝ දහමෙන් අපිට ගැලවෙන්න විදියක් නැහැ. නමුත් ලෞතුරා බුදුරජාණන් වහන්සේලා රහතන් වහන්සේලා අටලෝ දහමට එනකොට කම්පා වෙන්නේ නැහැ. මොකද්ද වෙන්නේ නැත්තේ? කම්පා වෙන්නේ නැහැ. එක අවස්ථාවක් තියෙන බුදුරජාණන් වහන්සේගේ ජීවිතේ ඒ අවස්ථාවේ පින්නොතනේ සුන්දරී මරලා සුන්දරී පරිජ්ජාවාජිකාව මරලා ඒ බුදුරජාණන් වහන්සේ ඉන්න ගම්පෙදෙසේ මේ කුටිය ගාව හංගලා අන්‍ය ආගමිකව එතනින් ගොඩ අරගෙන කිව්වා බුදුරජාණන් වහන්සේ තමයි මේ දේ කරේ කියලා. එකල ඒ ගමේ ඉන්න කිසිම කෙනෙක් බුදුරජාණන් වහන්සේට දන් දුන්නේ නැහැ. පදයක් හැදුවා. මොකද හැදුවේ? පදයක් හැදුවා. මේ සුන්දරී නිතර මෙහාට ආව ගියා. අන්තිමට මේ විල්ලැජ්ජාවෙන් ගැලවෙන්න මැරුවා කියලා. වඩින කිසිම සාමින් වහන්සේට අමකට ඒ ගමේ දාණේ හම්බුනේ නැහැ. මෙන්න මේ වගේ බිම බලාගෙන යන්නේ වකුඩු ඇස් වලින් යන්නේ කරන්න පුළුවන් ඔක්කොම කරනවා කියලා බැන වැදුනා. දැන් සාමින් වහන්සේලට දාණේ නැහැ. ආනන්ද සාමින් වහන්සේ බුදුරජාණන් වහන්සේ කියන භාග්‍යතුන් වහන්සේ අපි මේ ගමෙන් කොහාට හරි වඩිමුද? මොකද කියන්නේ? අපි මේ ගම අත්හැරලා වඩිමු. මොකද අපිට පැහැදිච්ච අය ඉන්න ප්‍රදේශ තියෙනවා. ආනන්ද එහෙට ගිහිල්ලත් මේ දේම වුණොත් ප්‍රශ්න ඉවර වෙනකම් වඩින්න එපා. ඊට පස්සේ මොකද වෙන්නේ? කාලයක් යද්දි පින්නොතනේ මොකද වෙන්නේ? ආරංචි වුණා කවුද මේ මැරුවේ? අන්‍ය ආගමිකයෝ කියලා මිනිස්සු වැඳ වැටිලා සමාව ගන්නවා. නමුත් බුදුරජාණන් වහන්සේට මහා ගාණක් නැහැ. එතනින් මොකද පේන්නේ? අපේ බුදුරජාණන් වහන්සේගේ ජීවිතේටත් මේ වගේ දේවල් එනවනම් අපි වගේ කෙලස් තියෙන මිනිස්සු ගැන කවර කතාවද? ඒ නිසා පින්නතුනේ අන්නේ බුදුරජාණන් වහන්සේලා අටලෝ දහමට කම්පා නොවන ගතියට කියන්නේ තාදී ගුණය කියලා. මොන ගුණය කියලාද කියන්නේ? තාදී ගුණය. මොකද්ද කියන්නේ පින්නතුනේ? තාදී ගුණ. පින්නතුනේ මේ තාදී ගුණය සම්පූර්ණ වෙන බුදුවරුන්ට රහතන් වහන්සේලා. අපිත් පින්නතුනේ මේ තාදී ගුණය ඇති කරගන්න අටලෝ දහම ඉදිරියේ කම්පා නොවෙන්න මොකද්ද කරන්න ඕන? අටලෝ දහම ඉදිරියේ කම්පා නොවෙන්න වග බලා ගන්න ඕන. නමුත් ඒක ලේසි දෙයක් නෙවෙයි. කියන්න ලේසි කරන්න අමාරුයි. නමුත් 100න් බලාගෙන පිළිගන්න අලාභාවම it is our life. ඒක අපේ ජීවිතය කියලා කල්පනා කරොත් ඒක එච්චර දෙයක් නෙවෙයි. මහා අධික සතුටක් ආවම ඒක විඳින ගමන් කල්පනා කරොත් මේකත් නැති වෙලා යනවා. මේක සාමාන්‍යයි කියලා ඒක අපේ ජීවිතේ. ඒ ආකාරයට පිළිගන්න හිතක් හදාගත්තොත් ලාභී ඉදිරියේ ඉදිමෙන්නවත් අලාභී ඉදිරියේ අන්තසරණ වෙන්නවත් නැහැ. ඒක තමයි එයා ජීවිතය කියලා තේරුම් ගත්තට පස්සේ. අන්නේ තේරුම් ගැනීම යන්නේ කොහොමද? මෙන්න මේ රූපය පිළිසිඳ අවබෝධ කරනකොට. මොකක් අවබෝධ කරනකොටද? රූපය අවබෝධ කරනකොට, සිතිවිලි අවබෝධ කරනකොට. මෙන්න මේ ධර්මතා දෙක අවබෝධ වෙන්න මොන ගුණයද වැඩි වෙන්නේ? තාදී ගුණය වැඩි වෙනවා. මොන ගුණයද පින්නතුනි වැඩි වෙන්නේ? තාදී ගුණය වැඩි වෙනවා. එහෙනම් ලෝකේ ලස්සන දෙයක් මේ පින්නතුන් දැක්කේ. රූප ධර්ම 8ක් පරිහරණය කරන නාම ධර්ම 8ක් එක්ක අටලෝ දහමට ගැලවෙන්න දෙන්නේ නැහැ. ඒක අපේ ජීවිතේ. දැන් චුට්ටක් බලන්න මන් දිහා බලා හිටිය කියලා වැඩක් නැහැ. ඇඟපත පුරාම ෂෝක් තමයි එන්නේ. ලාභ ගණන් ගන්න එපා. ඊළඟ දේ තමයි පින්නතුනේ හිත ගන්න අරමුණ. හිත ගන්න මොකද්ද? අරමුණ. හිත ගන්න සෑම අරමුණක් එක්කම උපදින සිතවිලි හතර මොකද්ද කියන්නේ? සබ්බචිත්ත සාධාරණ. මොනවද ඒවා? පස්ස, වේදනා, සංඥා, චේතනා,
ඒකාග්‍රතා, ජීවිතේන්ද්‍රිය, මානසිකාර. ඒ හතරතෝ සිතක් උපදින්නේ. ඊළඟට පින්නතනේ අපි බලමු මෙන්න මෙහෙම දෙයක්. සමහර ළමයි කොච්චර විභාගේ පේලුණත් පින්නතනේ කොහොම හරි අමාරුවෙන් හරි දිනන අවස්ථා නැද්ද? දිනා ගන්නවා. සමහර කරන්න වැඩ අමාරු වැඩ කරලා දිනන මිනිස්සු නැද්ද? දිනනවා. එහෙමයි මේ ලෝකේ නැද්ද? ඉන්නවා පින්නතනේ. මෙන්න මේ දැන් කියා දෙන චෛතසික අදින් ඉවර කරන්න බෑ. නමුත් මේක ඊටා බලගත්ු චෛතසික මේක තේරුම් ගත්තට පස්සේ පින්නතුනේ ඊටා විශාල දෙයක් තමන්ගේ ජීවිත පරිවර්තනයක් කරගන්න පුළුවන්. අද ඒකේ පටන් ගන්නම්කෝ. ඊට ඒක සිදු වෙන්නේ මෙහෙමයි. කොහොමද සිද්ධ වෙන්නේ? අපි බලමු හමුදාවේ පුහුණුව ලබන කමාන්ඩෝ සෙබලෙක් හදන හැටි. කොහොමද කමාන්ඩේ කෙනෙක් හදන්නේ පින්නතුනේ? ඔන්න මුලින්ම ගෙදර උදේට වෙලාවට නැගිටින්නේ නැති. අදන් ගෙදර අම්මලාට පුතු ඉන්නවද? ඉන්නවා. වෙලාවට නැගිටිනවද? නැහැ. උදේ 10 වෙනකන් නැගිටිනවා, කනව බොනවා, හවසට යනවා, රෑ දෙකට හරියකට ගෙදර එනවා, නිදා ගන්නවා. මෙහෙම කෙනෙක්ට අම්මා මොකද කියන්නේ? හදාගත්ත මැදයි ඉතින් කකා ඉඳපන්. තාත්තා කියනවා කකා ඉඳපන්. දැන් අන්තිමට මු තීරණය කරන මොකද්ද? හමුදාවට යන්න. මොකකට යන්න තීරණය කරනවද? හමුදාවට යන්න. දැන් කවුද යාගේ බලාපොරොත්තුව? කමාන්ඩෝ කෙනෙක් ඇවිල්ලා ගමේ ඇව් යටත් කරගන්න. අපේ අම්ම නැතුව අනිත් ඔක්කොම මම යටත් කරගන්නවා. ඉතින් ඒක දැන් චේතනාව මොකද වෙන්නේ? හමුදාවට යනවා. යනකොට මොකද වෙන්නේ? ලොකු ඔලුවක් ඇතුව යනවා. ගියපු ගමන් මොකද වෙන්නේ? සෙල්ලම් කරන්න පොඩ්ඩක් දෙනවා. දීලා ඊට පස්සේ රෙඩ් කුක් කෝස් එක. මොන කෝස් එකද? රෙඩ් කුක්. කොණ්ඩේ කොටට කපලා උදේ පාන්දර නැගිට්ටවලා දුවනෝ කරව ගන්න පුළුවන් ඔක්කොම වැඩ ටික කරව ගන්නවා. තේ හදන එක, දර කඩන එක, දර පාලන එක ඔක්කොම කරන්න වෙනවා ඒ ටික කාලේ. දැන් ඔක කරනවා. කර ඉඳලා ඊට පස්සේ කියනවා දැන් ඉතින් කිලෝමීටර් 15ක් විතර දුවන්න ලෑස්ති වෙන්න. අනේ සෙම කඩාගෙන, හති දාගෙන, පොළු කාරවල් කාගෙන දුවනවා. දුවනවද නැද්ද? ඒත් පැනලා යන්නේ නැහැ සමහරු. සමහරු පැනලා යනව නෙවෙයි යන්න බලනවා. ලැබුණොත් යනවා නැත්නම් ඔහේ බලාගෙන ඉන්නවා. දැන් එන්න ওই කෝස් එක අඩු වෙනවද වැඩි වෙනවද? එන්න වැඩි වෙනවා. වැඩි වෙනකොට මොකද වෙන්නේ? අර මේවකට ගිහිල්ලා මොකක් හරි වරදක් වුණාම ඩිප් ගහන්න දෙනවා ඉවරයක් නැහැ. ඇට මුං ඇට වෙනකම්ම ගහනවා. බැරි වුණොත් අර පොළු පාරක් පිටිපස්සේ දඩෝ ගාලා එක එක කරන වරදට ඔක්කොම කුටි ගන්නවා. ඒ සමහර වගේ පැනලා යන්නේ ඒත් තියෙනවා. දැන් මේ ගෙදර උදේට නැගිට ගන්න බැරි වෙච්ච එක. වෙලාවට පිළිවෙලකට ඉන්න බැරි වෙච්ච එක. බූට් එක මදිනවා මූණ බලන ගානට. නේ? ඊට පස්සේ මම টয়ලට් එක අත දාලාත් හොදනවා. කවදාවත් ගෙදර බාත්රූම් එක හේතුවේ නැහැ. දැන් ඔය කොහොම කර ඉන්නකොට මොකද? ඊළඟට එනවා බූට් සීල් කෝස් එක. මොන කෝස් එකද? ජංගල් කෝස් එකත් එක්ක එන්නේ. බූට් දෙක සීල් කරනවා දින 15කට විතර. ගැලවුණොත් නැවත මුල ඉඳලා කරන්න ඕන. කරාට පස්සේ මොකද? බූට් දෙක සීල් කරලා එකපාරට වතුරකට දාන්නේ. හරි. හොඳටම හරි. ඊට පස්සේ මේ 15කින් අරක විතර ගලවනකොට මොකද වෙන්නේ? මස් කුට්ටි ගැලවිලා යනවා. මොනවද ගැලවිලා යන්නේ? මස් කුට්ටි නියපොතුත් එක ගැලවිලා යනවා. ඒත් පැනලා යන්නේ නැහැ. දැන් ඉන්නව පීනන්න බැරි අයව. මොකද ඉන්නේ? පීනන්න බැරි අයව. මැදට අරගෙන ගිහලා දානවා. අක්ක දෙනවද? නංගි දෙනවද? ඊට පස්සේ මොකද වෙන්නේ? අක්ක දෙන්නා නංගි දෙන්නා අත්තරින්න එපා. බොහොම මාරි වතුර ඔබ පීනන්න පුරුදු කරනවා. ඒත් අත්තරලා යන්නේ. ඊට පස්සේ තියෙනවා බුදුරුවාගල ගෙනිහිල්ලා එල්ලලා ගහන කෝස් එක. හරිද? අන්තිම දවසේ කිට්ටු වෙන තමයි තියෙන්නේ. කකුලෙන් උඩ එල්ලලා මොකද ඇඟපත පුරා මිරිස් ගහලා දඩබඩ ගහලා ගහනවා. ඒත් පැනලා යන්නේ නැහැ. ඒත් පැනලා යන්නේ නැහැ. සමහර අය කැෂුවල්ටි වෙනවා. අද රෑන්ක්ස් වලට විසි වෙනවා. සමහර අය ඒත් මේකම එල්ලිලා ඉන්නවා. තව එකක් තියෙනවා පින්නේ ජම්පින් එක. ගිරිතලයේ වැවේ හරි කොහෙදී හරි දෙනවා. බලනකොට අඩි 40කට වඩා තියෙනවා. දන්නව ඩෙෆිනේට්ලි පැන්නොත් අතපය කඩලා ඒත් සමහරව පැනලා යන්නේ පොල්ලු පාරට බයි හරි කොහොම හරි පැනලා යන්නේ. අන්තිමට මොකද්ද වෙන්නේ? අන්තිම දින 45 කිට්ටු වෙනකොට පිනෝදේ කැෂුවල්ටි වුණා මොකද වෙන්නේ? නැවත මුල ඉඳලම කෝස් එක කරන්න ඕන. දැන් දන්නව මේන වැඩ පිළිවෙල. පමණක් අය ඒත් මොකද කරන්නේ? අතපය හොඳ කරගෙන මුල ඉඳලම කරනවා. ඇඟේ අමාරුව නේද? අතපය හොඳ කරගෙන මුල ඉඳලා කරනවා. අර ඇට කුඩු වෙන්න ගහලා සමහර වෙලාව අන්තිමට මොකද වෙන්නේ? අම්මා ගෙනල්ලා තොප්පිය දා ගන්නවා කමාන්ඩෝ වෙනවා. කවුද වෙන්නේ? කවුද කමාන්ඩෝ උනේ? අම්මගේ පුතා. කවුද කමාන්ඩෝ උනේ? අම්මගේ මේ පින්නතුන් දන්නවා එහෙම අධික පුහුණුවක් ලැබපු සොල්දාදුවෙක් ඔසාමා බින් ලාඩන්ගේ ඔළුව අරගෙන යනවා අර රටේ අච්චර මිනිස්සු ඉඳෙද්දි. එහෙනම් අරම විශේෂ පුහුණුවක් දුන්නට පස්සේ ওই වගේ විශේෂ දේවල් කරන්න පුළුවන්ද බැරිද? පුළුවන් හැකියාවක් තියෙනවා. ඊළඟට පින්නතුනේ තවත් සිදුවීමක්. ඔන්න බලන්න. දැන් කවුද කමාන්ඩෝ උනේ? අම්මගේ පුතා. හරිද? තවත් සිදුවීමක් තියෙනවා. පින්නතුනේ අපේ බෝසතාණන් වහන්සේගේ ජීවිත කතාවක් මේක. මෙන්න මේ ආකාරයට පින්නතුනේ මොකද්ද වෙන්නේ? කාන්තාරයක් කරහා පින්නතුනේ වෙළඳාම යන්න තීරණය කරා. මොකක් කරාද වෙළඳාම යන්න තීරණය කරේ? කාන්තාරයක් කරහා. කාන්තාරය හරහා වෙළඳාම යනකොට පින්න කාන්තාරේ කවද ඊතර වෙයිද දන්නේ නැහැ. ඉතින් අවශ්‍ය බඩු බාහිර ආදී ඔක්කොම අරගෙන යන්නේ.
එක දවසක් පින්නතුනේ රාත්‍රියේ පේන හවස මොකද පේන්නේ? හෙට දවස වෙනකොට කාන්තාරේ ඈතර වෙන්න පුළුවන් කියලා රෑ මොකද වෙන්නේ? හවස දැක්කට පස්සේ බඩු ටික ඔක්කොම අයින් කරනවා. අයින් කරලා ඉවරලා මොකද වෙන්නේ? රෑ පින්නතුනේ පොඩ්ඩක් ගිමන් හැරලා එනකොට නැවත අර කාන්තාරේ ගියේ ගවය මොන පැත්තටද ගිහිල්ලා තියෙන්නේ? කාන්තාරේ ඇතුළට රෑ ගිහිල්ලා තියෙන්නේ. කොහාටද ගිහිල්ලා තියෙන්නේ? ඇතුළට. දැන් මොකෝ කරන්නේ? හෙට ජීවත් වෙන්න කිසිම කෑමක් බීමක් නැහැ. දැන් අන්තිමට ඔක්කොම දැන් කාටද බයින්නේ වැඩේ වැරදුනාට පස්සේ? කාටද බනින්නේ? ප්‍රෙසිඩන්ට්ට බනින්නේ. කාටද බනින්නේ? ඒ කියන්නේ නායකයට බයින් කියනවා අයින් කරා නේද බඩු ටික. දැන් ඉතින් අපිට ජීවත් වෙන්න පුළුවන්ද කියලා හැමෝම බයිනවා. නමුත් තව හොඳම හිතවතෙක් එක්ක බෝසතාණන් වහන්සේ පින්නතුනි ඒ පරිසරය පරීක්ෂා කරනවා. කරන වෙලාවට මොකද්ද තියෙන්නේ? කුසතන ගහක් තියෙන. මොන ගහක් තියෙන්නේ? තෘණ ගහක්. බෝසතාණන් වහන්සේ කල්පනා කරන කාන්තාරයේ තනකොළ නැහැ. මෙන්න මෙතන අනිවාර්යයෙන් පොළවේ මොකක් හරි දියසීරාවක් සේයාවක් හරි ඇති. මෙන්න මෙතන හාරන්න ලෑස්ති වෙන්න කියනවා. තනකොළ ගහ තියෙන තැන හාරන්න ලෑස්ති වෙන්න කියනවා. ඊට පස්සේ හැමෝම පින්නතින් මොකද වෙන්නේ? හැමෝම දැන් වතුර තියෙයි කියලා කිව්වනේ. බැන බැන හිතින් බැන බැන අරක වැලි අයින් කර කර හාරනවා. අර කරත්ත ටික වට කරගෙන කාන්තාරේ හාරනකොට දවස් එකමාරක් විතර හාරනකොට මොකද වෙන්නේ? මහා ගලක් මතුවෙනවා. මොකද මතුවෙන්නේ? දැන් අයිත් කවුද බැනුම් අහන්න ඕනේ? මේ මෝඩයට කිව්වනේ අපිට මේ නිදහසේ මැරෙන්න දෙන්නේ නැහැ. හාරලා මැරෙව්වනේ කියලා ගිහිල්ලා කරත්ත වලට වෙලා බැන බැන බුදිය ගන්න. බෝසතාණන් වහන්සේ කුළු ගෙඩියක් අරන් හිතවත් යාළුවෙක්ගෙන් අහනවා. මම මේක මගේ අතේ ලේ යනකම්ම ගහනවා. මට බැරුණොත් ඔයාට ගහන්න පුළුවන්ද? එයා කියනවා එහෙනම් කරමු ඒකත් කරමු. දැන් මොකද කරන්නේ? කුළු ගෙඩියක් අරගෙන පිනොනේ අර ගලට එකක් ගහනවා. එකක් ගහනවා. බෝසතාණන් වහන්සේ පිනොනේ එකක් ගානේ ගහලා පැය ගාණක් ගහනකොට අතේ ලේ විසි වෙනකොට යාළුවට දෙනවා. ඒ යාළුවා එකේ දිගින් දිගටම ගහනවා. නැවත අරගෙන ගහනවා. අවසානයේ පිනොනේ දවස් දෙකක හවස මොකද වෙන්නේ? එක ගල් පහරකින් මොකද වෙන්නේ? මේ ගල දෙබෑ වෙලා කාන්තාරයේ දිය වලින් නැහැ වෙනවා. එහෙම ස්වභාවයක් මිනිස්සෙක් තුල තියෙනවා කියලා හිතන්න පුළුවන් කමකුත් නැහැ. දැන් මෙන්න මේ වගේ පුද්ගලයන්ට අපි කවුරු කියලාද කියන්නේ? වීරයවන්තයෝ කියලා කියනවා. කවුරු කියලාද කියන්නේ? වීරයවන්තයෝ. තමන්ගේ අරමුණ සාක්ෂාත් වෙනතුරු ඒක අත්හරින්නේ නැහැ. එයාට කියන්නේ කවුද? බලන්න ගහන සෑම ගල් පහරකින්ම එයා කය අධෛර්යමත් වුණාට කය පීඩාව වින්දර හිත වැටුනේ නැහැ. මොකද කරේ? අවසානයේ පින්නතුනි මුළු කාන්තාරයක් නහවලා ජීවිත බේරගන්න හේතු උනේ මොකද්ද? එක් පුරුෂයෙකුගේ වීරවන්තකම. එක් පුරුෂයෙකුගේ වීරවන්තකම නිසා බොහෝ අය එදා බේරුණා. ඒ වගේම තමයි පින්නතුනි අර ඒ ආකාරයට ස්වභාවයක් තියෙනවා. ඊළඟ තවත් අවස්ථාවක් තියෙනවා. එක්තරා අවස්ථාවක් තියෙනවා පින්නතුනි අපේ බෝසතාණන් වහන්සේ දුප්පත් වෙලා තමයි ඉපදුනේ. නමුත් දුප්පත් ඉපදුනාට පෙර පුරුද්ද නිසා නිරන්තරයෙන්ම දන් දුන්නා. මොකද කරේ? අතට අහුවෙන දේ දන් දුන්නා. මෙයාගේ තියෙන සහජ ඥාන ශක්තියත් එක්කද මොකද කරේ? තරුණ වෙනකොට එදා දඹදිව විශාල ව්‍යාපාරිකයෙක් බවට පත් වුණා. මේ ව්‍යාපාරයෙන් සල්ලි හම්බ කරලා මෙයා තියාගත්තේ නැහැ. නිරන්තර දානශාලා පවත්වලා දුගී මගී යාචකයන්ට දන් දුන්නා. දුගී මගී යාචකයන්ට දන් දෙනකොට පින්නතුනි බෝසතාණන් වහන්සේට පුළුවන් සෑම වෙලාවකම ඇවිල්ලා තමන්ගේ අතිම දන් හැන්දක් බෙදලා ගියා. ඒවට වෙනමම සේවකයෝ පත් කරා. එක්තරා දවසක් උදා වෙනවා පින්නතුනි උදෑසන බෝසතාණන් වහන්සේ ආව දුගී කෙනෙක්ට දානි බෙදලා යන්න. එතකොට පින්නතුනි මේ දන්සල්ලට ආවට පස්සේ ඈත කන්දේ ඉඳලා කසා වස්ත්‍රයක් දරපු සාමින්වහන්සේ නමක් වඩිනවා. කවුද වඩින්නේ? කසට වස්ත්‍රයක් දරපු සාමින්වහන්සේ නමක් වඩිනවා. බෝසතාණන් වහන්සේ කල්පනා කරා අද නෙක්ඛම්මයට හුරු වෙච්ච කෙනෙක්ට මගේ අතින්ම දාන බෙදන්න පුළුවන්. ඒ සාමින්වහන්සේ ඉදිරියට වඩිනකම් බෝසතාණන් වහන්සේ ඇසිපිය නොහෙලා බලාගෙන හිටියා. ඒකම පිනුද එක පාට පොළවේ ගිනි ජාලා මතුවුණා. මොනවද මතුවුනේ? ගිනි ජාලා මතුවුණා. අන්නේ අවස්ථාවේ පිනුදුනි ගිනි ජාලා මතුවෙන අවස්ථාවේදී අන් මිනිස්සු ඒකට බය පලා ගියා. ඒ වගේ දේවල් වෙන්න පුළුවන්ද? කියලාද සුනාමිය ආවේ? එක පාරටම ගලවගෙන ආවා. ඒ වගේ එක පාට පොළවේ මහා ගිනි වලවල් මතුවුණා. දැන් අර සාමින්වහන්සේ පේන්නේ නැහැ. අනිත් හැමෝම පිනුදුනි කෑම කන්න ආපු හැමෝම දුවනවා, සේවකයෝ දුවනවා. බෝසතාණන් වහන්සේ එක අතකට කිරිබත් ඇටියක් ගත්තා. මොකද්ද ගත්තේ? කිරිබත් පදරංගල බෝසතාණන් වහන්සේ කිරිබත් ඇටියක් ගත්තා. එක අතකට හැන්දක් අරගෙන ගිනිවල ගාවට ගිහිලා එහා පේන්නේ නැති මහ විශාල ගිනිවල ගාවට ගිහිලා කල්පනා කරා මීට පෙර මෙතන ගිනිවලක් තියුනේ නැහැ. මීට කලින් මොහොතකට කලින් මෙතන ගිනිවලක් තියුනේ නැහැ. මේකට හේතුවක් තියෙන්න ඕන. මම පුංචි කාලේ ඉඳලා දන් දීපු එක සත්‍යයි. පොසත් වුණාම දන් දුන්නා, සිල් රැක්කා, හැම කරන්න පුළුවන් හැම උපකාරයක්ම කරා. ඒ සත්‍යානුභව බලයෙන් මට මේකේ හේතුව පෙනේවා කියලා අදිෂ්ඨාන කරා. සත්‍යක්‍රියා කරා. අන්නේ වෙලාවේ ගිනි ජාලා වලට ඉහලින් දිලි කවුද ඉන්නව? තම විශාල බලගතු කෙනෙක් ඉන්නවා. ඇහුවා ඔබ කවුද? මම තමයි කිව්වා. කවුද? පවිටු. මම තමයි මාරයා කියලා කිව්වා. ඉතින් වයි ඔබ මේ වගේ දෙයක් කරේ කියලා ඇහුවා.
ඔබට ඒක වැඩක් නැහැ. ඔබ ඕන දුප්පත් කෙනෙක්ට දන් දෙන්න. ඔය එන කෙනාට නම් දාන දෙන්න එපා. ඔබට ඒක වැඩක් නැහැ කියලා කිව්වා. පාර බෝසතාණන් වහන්සේ කිව්වා හා එහෙමද? නැවත අදිස්ථාන කරා පුංචි කාලේ ඉඳලා දන් දුන්න සත්‍යයි. පුංචි කාලේ ඉඳලා සිල් රැක්ක සත්‍යයි. පුංචි කාලේ ඉඳලා දෙමාපියන්ට සැලකුවා සත්‍යයි. ඒ සත්‍යානුභාව බලයෙන් මම මේ ගිනි වලට අඩිය තියනවා. මම මේ ගිනි වලේ උඩුකුරුව වැටලා මැරුණත් කමක් නැහැ. යටිකුරුව වැටලා මැරුණත් කමක් නැහැ. මම මේ කරන සත්‍යාක්‍රියාවේ බලයෙන් දානේ බෙදෙන තුරු මාව මැරෙන්න එපා කියලා අදිස්ථාන කරා. ඒ අදිස්ථානේ කළ පිණුතුනේ අර ගිනි වලට පදරංගල බෝසතාණන් වහන්සේ මිනිස්සු එපා කියද්දි අනේ ඔබ වෙනසෙන්න එපා අපි විනාශ වෙනවා කියද්දි ගිනි වලට අඩිය තියුවා. අඩිය තියෙනකොට පිණුතුනේ සිද්ධාර්ථ කුමාරයා නෙළුම් මල් වලින් පිළිගත්තා වගේ අර මහ පොළොවෙන් පිණුතුනේ ගින්දර මැදින් මහ නෙළුම් මල් මතුවෙලා ආවා. සත්‍යේ ප්‍රත්‍යයෙන් එක වෙන්නේ. ප ဋ ාණේදී විස්තර කරන්න පුළුවන් එහෙම කොහොමද වෙන්නේ කියලා. ඒක සත්‍යේ ප්‍රත්‍යක්. එතකොට පින්නතුනේ මොකද වෙන්නේ? ඒ නෙළුම් මල් උඩින් ගිහිල්ලා ගිනි ජාලාවල් යනකොට ගිනි ජාලාවල් එන්නෙන්නම නිවුණා. ඒ වෙලාවේ කියනවා අර ස්වාමීන් වහන්සේ අනිත් පැත්තට වඩිනවා වනාන්තරයට. ස්වාමීනි වඩින්න එපා. ස්වාමීනි මම මේ ගිනි වලට පැන්නේ උඩුකුරුව හරි වැටිලා මැරෙන්න බලාගෙන. යටිකුරුව හරි වැටිලා මැරෙන්න බලාගෙන මේ දාණය මට අනුකම්පා කරලා කරුණාවෙන් පිළිගන්න කියලා ඉල්ලා සිටියා. ඒ ස්වාමීන් වහන්සේ මේ පැත්ත හැරිලා සිවුර මෑත් කළා පාත්‍රය ඉදිරියට දික් කළා කිරිබත් පිළිගත්තා. ඉච්ඡිතං පච්චිතං තුයං කිප්ප මේව සමිජ්ජතු සබ්බේ පූරෙන්තු චිත්ත සංකප්පා ඡන්தோපන්න රසී යතා කියලා පින්නතුනි මොකද කරේ ආශිර්වාද කළා. ආසින්ම අර වනාන්තරයට වැඩියා. මේ කවුද? පසේ බුදුරජාණන් වහන්සේ නම. ඉච්ඡිතං පච්චිතං තුයං ඔබ සිතන ආකාරයෙන් පතන ආකාරයෙන් ඔබේ සියලුම සාර්ථක මේ පිනෙන් ඉෂ්ට වේවා කියලා පින්නතුනි ආශිර්වාද කළා වැඩි. අනිත් පැත්ත බලලා බෝසතාණන් වහන්සේ කිව්වා සත්පුරුෂේනි දන් දෙන්න බය වෙන්න එපා. සත්පුරුෂේනි දන් දෙන්න වීරිය නොකර ඉන්න එපා කියලා කිව්වා. ඒ ආකාරයට බෝසතාණන් වහන්සේ කිව්වා. ඒක තමයි පදරංගල බෝධිසත්වයන් වහන්සේගේ එක ජීවිතයක්. දැන් අවස්ථා තුනක් වුණා. එක්කෙනෙක් තමයි පින්නතුනි තමන්ගේ අරමුණ සාක්ෂාත් කරන තුරු කමාන්ඩෝ කෙනෙක් වීම. අනිත් කෙනා තමයි තමන්ගේ අරමුණ සාක්ෂාත් කරන තුරු ජලය සෙවීම. තව එකක් තමයි තමන්ගේ අරමුණේ දන් දීම දන් දෙන තුරු ඒක නොකර ගිනි නෙවෙයි ගිනි ජාලාව 1000ක් මැවුණත් ඒක කිරීම. දැන් මෙතන ගින්නක් මතුනේ මොකෝ වෙන්නේ? ඉවරයි ඉතින් මාවත් දාලා ආමුදුරට ඕන මැරෙන්න අපි යනවා. ඒක තමයි වෙන්නේ. නමුත් එහෙම ස්වභාවයක් හැම මිනිහෙක් තුලම නැහැ. පින්නතනේ මෙහෙම ස්වභාවයක් මිනිස්යා තුල තියෙනවද නැද්ද? තියෙනවා. තමන්ගේ අරමුණ සාක්ෂාත් කරන තුරු ඒ අරමුණ අත්හරින්න නැති බවක් තියෙනවද නැද්ද? තියෙනවා. කවුද ඒක කරේ? කවුද කරේ? කවුද කරේ? අදිස්ථානේ නැහැ. චේතනාවෙන් ක්‍රියාත්මක වෙන එකනේ. අර චේතනාවෙන් ක්‍රියාත්මක වුණේ අනිත් අයට දුවන්න. චේතනාවටත් ඒ වැඩේ කරන්න වෙන්නේ. ඔන්න පිනොත් තවත් අවස්ථාවක්. මොකද? තවත් අවස්ථාවක් අපේ බෝසතාණන් වහන්සේ ඔය ආකාරයේ අනන්ත අප්‍රමාණ දසපාරමිතා ධර්ම පුරලා මොනවද දසපාරමී? දාන සීල නෙක්ඛම්ම සත්‍ය අදිස්ථාන කන්ති වීරය ඔය ප්‍රඥා ආදී පාරමිතා පුරලා මේ ජීවිතේදී මහා සැප සම්පත් එක්ක ඉපදුනා. අවුරුදු 29 දී අලුයම හෙලන කෙළපිඩක් වගේ ගිහිගේ අතර දාලා පින්නොතනි බුදු පදවිය හොයාගෙන ගියා. මොකක් හොයාගෙනද ගියේ? බුදු වෙන්න බලාගෙන ගියා. ගිහිල්ලා පින්නොතනි Tamanට බුදු වෙන්න උනේ දුක් විඳින්න මේ ශරීරයේ පින්නොතනි මොකක්ද දෙන්නේ? ඇට මිදුළු පෑදෙනකම්ම දුක දුන්නා. අන්තිමට අවුරුදු 6ක් යනකොට තේරුම් ගත්තා මොන ආකාරයකට දුක් තියෙද. එක දින අවසානයේ මොකද? අවුරුදු 6ක් කන්ටිනියු මේ ශරීරයේ පින්නතුනි දුර්වල වෙලා ඇට පෑදෙනකන් දුක් දුන්නා. ඒ තමන් අරමුණ අත්හැරියේ නැහැ. අන්තිමට තමන්ට තම තේරුණා මේ විදියට මේ වැඩේ සාක්ෂාත් කරගන්න කියලා ආහාර ගන්නකොට තමන් ගාව හිටපු යාළුවෝ ඔක්කොම තමන් අත්හැරලා ගියා. දෙවියොත් තමන්ව අත්හැරලා ගියා. අන්නේ අවස්ථාවේ පින්නතුනේ අපේ බෝසතාණන් කැම ටික කාලයක් අරගෙන ශරීරය මෙහෙම කරන සාමාන්‍ය විදියට පත් කරගත්තට පස්සේ එන කවුද? සුජාතා ඇවිල්ලා දානයක් දෙනවා. මොකද්ද වෙන්නේ? සුජාතා ඇවිල්ලා දානයක් දෙන බුදු වෙන්නද දාන දෙන්නේ නැද්ද? නෑ. එහෙම බලාපොරොත්තුවක් සුජාතාගේ නෑ. දානි දුන්නා. රත්තරන් පාත්‍රයක දානි දුන්නට පස්සේ දානි වළඳලා ඒ පාත්‍රේ නිරංජනාවේ පා කරලා හැරියා. මොකද පා කරලා හැරියේ? නිරංජාවේ පා කරලා හැරියා. පා කරලා ඇරලි ඉවරලා පින්නතුනි මොකද්ද උනේ? අන්න අර තියෙන විජයශ්‍රී මහ කෙනෙක් බෝගහ යටට ගිහිල්ලා ඒ තියුණු ආසනයේ පින්නතුනි වාඩි වෙලා නිරංජනා නදිය දිහාත් ඒ ප්‍රදේශය දිහා හොඳට ඇස්සරලා බැලුවා. ඇස්සරලා බැලුවා මෙහෙම කල්පනා කරා. මගේ ඇටමස් ලේනහර සිඳී වියලෙනවා නම් වියලේවා. ලේමස් මෙතනම සිඳී යනවා නම් සිඳී යනවා. යම් පුරුෂ පරාක්‍රමයකින්, යම් පුරුෂ බලයකින්, යම් පුරුෂ වීරියකින් යමක් අවබෝධ කරගත්තේ නැත්නම් මම මේකෙන් නැගිටින්නේ නැහැ. මොකද කල්පනා කරේ?
අර දානි වළඳලා පරයන්කේ ගහගෙන නේරංජනා නදියේ ඒ ප්‍රදේශයේ දිහා බලලා කල්පනා කරා මොකක්ද? යම් පුරුෂ පරාක්‍රමයකින් යම් පුරුෂ බලයකින් යමක් අවබෝධ කරගන්න නැතුව නැගිටින්නේ. ඒක කොහොමද කල්පනා කරේ? මම මෙන්න මේ අවබෝධ කරගන්න යනකොට මේ මස් වෙතනම වීලිලා වැටෙනවා නම් වැටේවා. ඇට මෙතනම ගැලවිලා වැටෙනවා නම් වැටේවා. යම් පුරුෂ පරාක්‍රමයකින් යම් පුරුෂ වීරියකින් යම් පුරුෂ බලයකින් යමක් අවබෝධ කරගත්තොත් මිසා මම නැගිටිනව නැත්තම් මම නැගිටින්නේ නෑ කියලා දෙනෙත් පියාගත්තා. ආයිත් කිසිම දිනක ඒක අවබෝධ වුණේ නැත්තම් නැගිටින්නේ නෑ. පින්නතුනේ මේ අවස්ථාවේ ඒක මාරයට දැනුණා. බුදුරජාණන් වහන්සේට මේ කෙලෙස් මඟ අවරව මාරය කියන පුද්ගලයා ගැන මම වෙනමම කියලා දෙන්නම් වෙන දවසක. එයා මොකද කරේ? මේ පින්නතුන් දන්නවා ජයමංගල ගාථාවල ඒ සිදුවීම විස්තර කරලා තියෙනවා. මොකද්ද? මොකද්ද පළවෙනි ජයමංගල ගාථාව? මොකද්ද? බහවුන් සහස්ස මබිනි මිතසා යුදන්තං ගිරික් මේකලං උදිත ගෝර සසේනම මහා භයානක හඬ මවාගෙන ආව. මොකද දැන් නම් මේ පුරුෂයා නැගිටින්නේ දාන්න පුළුවන් හැම පාට් එකම දැම්ම බෝසතාණන් වහන්සේ හැක්කවත් ඇරලා බැලුවේ නැහැ. පින්නතුනි එයා කාට බොහෝ කාලයක් පීඩා කරනකොට බෝසතාණන් වහන්සේ ආනාපාන සතියේ මේ හුස්ම දිහා බලාගෙන හිටියා. වෙසක් සඳ පායාගෙන ආවා. ඒ වෙසක් සඳ බෝපත්වල වැදුනා. ඒ වෙසක් සඳේ ආලෝකයේ බෝසතාණන් වහන්සේ මත පතිත වෙලා තිබුණේ. එදා රාත්‍රී මධ්‍යහන වෙනකොට පළවෙනි ධානයේදී හිත එකඟ වුණා. දෙවෙනි ධානයේ හිත එකඟ වුණා. තුන්වෙනි ධානයේ හිත එකඟ වුණා. හතරවෙනි ධානයේ හිත එකඟ වුණා. අනන්ත ජීවිත බැලුවා. සත්‍ය කර්මානුරූප උපදින මරණ හැටි බැලුවා. මේ සංසාර ගමනින මේ කෙලෙස් තියෙන ටික ප්‍රඥාව නැමැති ආලෝකයෙන් එතනම සිඳලා රාග අනුසය, දේශ අනුසය, පටිඝ අනුසය, අවිජ්ජා අනුසය කියන අනුශය ධර්ම සියල්ල සිඳලා දැම්මා. පින්නතුනේ මේ මහා පෘථුවියට විතරක් නෙවෙයි මේ මහා විශ්වයට මග රජ වුණු සම්මා සම්බුදු පදවිය සාක්ෂාත් කරා. අන්න පින්නතුනේ අරමුණ සාක්ෂාත් කරා. ඒතුරු නැගිට්ටේ නැහැ. අනන්ත සංසාරේ ගෙනාවු අසහාය වීර්ය පාරමිතාවේ අන්තිම බලයේ ප්‍රයෝජනේ ගත්තා. ඒතකොට පින්නතුනේ මෙන්න මේ ආකාරයට මිනිස්සු තුල මෙවැනි හැකියාවක් තියෙනවා. ඒ හැකියාවට කියන නම මොකද්ද? වීර්ය කියලා කියන්නේ. මොකද්ද කියන්නේ? වීර්ය. වීර්ය කියලා කියන්නේ පින්නතුනේ හිත ගන්න අරමුණක්. ඒ අරමුණේ වැටෙන්න දෙන්නේ නැත්තේ කවුද? වීර්ය. ඒක යාගේ බලයක් නෙවෙයි කාගේ බලයක්ද? වීර්යයේ බලයක්. ඒ අරමුණේ වැටෙන්න දෙන්නේ නැත්තේ කවුද? වීර්ය. හිත අරමුණක් ගන්න. ඒ අරමුණේ වැටෙන්න දෙන්නේ නැහැ කවුද? වීර්ය. අපි දන්නවා අර කමාන්ඩෝ වෙනතුරු යාට වුණා අනිත් අය වගේ පැනලා යන්න තුන. එයා පැනලා ගියේ නැත්තේ ඇයි? මම මේක වෙලාවම තමයි නතර වෙන්නේ කියලා එයා තුල ඒ අරමුණේ වැටෙන්න දුන්නේ නැහැ. කවුද වැටෙන්න දුන්නේ නැත්තේ? වීර්ය. ඒ වගේම මේ පින්නතුන් දැනගත් අර කාන්තාරේ ගල පැලෙනකම්ම ගහන්න යාට ශක්තිය දුන්නේ කවුද? වතුර එනතුරු මේක නතර කරන්නේ කවුද? වීර්ය. වතුර හොයා ගන්න අරමුණේ වැටෙන. වීර්ය වැටුනොත් මොකද වෙන්නේ? පැනලා යනවා. වීර්ය වැටුනොත් මොකද වෙන්නේ? එහෙම ගිහලා පැත්තකට වෙලා බුදිය ගන්නවා. ඒ වගේම පින්නතුනේ මේ පින්නතුනේ ඊළඟට කිව්වා පදරංගල බෝධිසත්වෝ. දන් දීමේ නැමැති අරමුණේ වැටෙන්න දුන්නේ නැත්තේ කවුද? වීර්ය. වීරයෙන් වැටුණා නම් යන්න එපා කියලා අනිත් මිනිස්සු වගේ අනිත් පැත්තට දුවනවා. අනිත් මිනිස්සුන්ට වීරිය පුදුනේ කොහාටද? දුවන්න වීරිය පුදුනා. බෝසතාණන් වහන්සේට වීරිය පුදුනේ මොකද්ද? දන් දෙන්න වීරිය පුදුනා. ඒ නිසා පින්නතුනි මෙන්න මේ ආකාරයේ මෙන්න මෙහෙම ස්වභාවයක් මනසේ තියෙනවා. මොකද්ද? අපි දන්නවන සමහර අරමුණු සාක්ෂාත් වෙනතුරු අපි සමහර වැඩේ අත්හරිනවද නැද්ද? අත්හරින්නේ. අත්හරිනවල පස්සේ අපි යන් ඒ ඉලක්කයට එනවා. ඉලක්කයට ආවිලා අපි මොකද්ද කරන්නේ? කතාවක් පවත්වනවා. මේක මගේ බලය. මම තමයි මේ ආකාරයට කැපවීම කරේ. එහෙම කරනවද නැද්ද? ගෑණිය මිනිහෙක් කරන්න මිනිහෙක් ගෑණියෙක් කරන්නත් විතරයි මට බැරි. කියන්නේ කවුද? තමන් ගැන කියනවා. කවුද තමන් එතෙන්ට ගෙනාවේ? වීර්ය. හැබැයි වීර්ය අයිතිකම ගත්තේ කවුද? මම. මම නෙවෙයි එතෙන්ට ගෙනාවේ මොකද? අරමුණේ වැටෙන්න දෙන්නේ නැති වීර්ය. අපි මේ පින්නතුන් අහලා තියෙනවා කවුරු ගැනද? අර ඇමරිකාවේ 16 වතාවක් පෙරදිච්ච කෙනා කවුද? කවුද? ඒබ්‍රාහිම් ලින්කන්. එතකොට එයා මොකද වුනේ? මෙයා ඒ රටේ කවුද ජනාධිපති වෙනවයි කිව්වම කවුරුවත් පිළිගත්තේ නැහැ. උනාද නැද්ද? ඒ වෙනතුරු එයා මොකද එයා ඒ වෙනතුරු ඒ අරමුණ අත්තරියද නැද්ද? සුපිරිම වීරයක් තිබුණේ. අන්තිමට ඒක වෙලා තමයි මේ වහල් භාවයෙන් ඇමරිකාව මුදව ගත්තේ. නැත්නම් වහල් වෙලා දාමනේ හේති උනේ. එතකොට පින්නතුනේ එයා ඒ අරමුණ සාක්ෂාත් වෙනතුරු කොච්චර පරාද වුණත් අත්තරියේ නැහැ. අපේ විපක්ෂ නායකතුමා වගේද දන්නේ? පින්නතුනේ මේ මිනිස්සු තුල තියෙනවා ඒ අරමුණ වැටෙන්න දෙන්නේ නැහැ කවුද? එයා තුල උපදින වීරිය. ඒකට අපි අගෞරව කරන්න හොඳ නැහැ. මොකද එයා මොන ප්ලෑන් එක හරි ගාන්නේ මොකද්ද? ඒ අරමුණ සාක්ෂාත් කරන්න. එහෙනම් පින්නතුනේ බොහෝ මිනිස්සුන්ට මේ වීරියෙන් වැඩ ගන්නෙ නැහැ. බොහෝ මිනිස්සු මොකද කරන්නේ? වැඩ පටන් ගන්නවා මගදීම අත්තර දාලා යනවා.
ඒක සාක්ෂාත් වෙන තුරු තියෙන ඒ අයට කවදාවත් වීරවන්තයෝ කියලා කියන්නේ නැහැ. එහෙනම් පින්නතුනේ මේ අපේ මනසේ තියෙන මෙන්න මේ වීරය කියන චෛතසිකයට පුළුවන් අපි නොගෙනපු තැනකට ගෙනියන්න. වීරයට පුළුවන් මේකට බුදුරජාණන් වහන්සේ දේශනා කරන එර්ධිපාදයක් කියලා. මොකද්ද? වීර චෛතසිකය කියන්නේ එර්ධිපාදයක්. අන්තිමට බුදුරජාණන් වහන්සේ බුදු කරලා තියෙන කවුද? වීරය. සංසාරේ දිනු කරව අසහාය වීරය. එහෙනම් පින්නතුනේ වීරවන්තයෙකුට බුදු වෙන්නත් පුළුවන්. පින්නතුනේ මේ වීරයේ දෙපැත්තක් තියෙනවා. එකක් කුසලයේ පැත්තට වීරය නැමෙනවා. අනිත් එක මොකද නැමෙන්නේ? අකුසලයේ පැත්තටත් නැමෙනවා. මේක අකුසලයේ පැත්තට නැමුවොත් පින්නතුනේ මේ ලෝකේ විනාශ කරන්නත් පුළුවන්. මෙයා අකුසලයේ පැත්තට මෙයාගේ වැඩ ගත්තොත් පින්නතුනේ මෙයා හරියට අකුසලයේ පැත්තට වැඩ ගත්තොත් මෙයාට මේ ලෝකෙම විනාශ කරන්න පුළුවන්. මම උදාහරණයක් කියන්නම්. හිට්ලර් කියන මිනිහයාට වීරිය ඉපදුනේ අරමුණේ මොන අරමුණේද වැටෙන්න දුන්නේ නැත්තේ? මේ ලෝකෙම යාගේ යටතට ගන්නවයි කියන අරමුණ යා වැටෙන්න දුන්නේ නැහැ. ඒ වෙනුවෙන් යා ජර්මානු එකතු කරාද නැද්ද? එකතු කරා. ඉගෙන ගත්තා එකතු කරාද නැද්ද? එකතු කරා. එයාට කවදාවත් හිතුනේ නැහැ මේ අරමුණ අත්හරින්න ඕන කියලා. එයාට හිතුනේ මොකද්ද? මම කවදාකාරී මේ ජර්මනියට මේ මුළු ලෝකෙම යටත් කර ගන්නවා. පින්නත එවැනි පුද්ගලට වීරිය ඇතිවීමෙන් ලෝකෙට යහපතක් වුණාද? උනේ නැහැ. ලෝකය විනාශයටමපත් වුණා. නමුත් බුදුරජාණන් වහන්සේලාගේ බෝසතාණන් වහන්සේලා වීරියෙන් ලෝකෙට යහපතක් වෙනවද? ඒකාන්ත යහපතක් සිද්ධ. එහෙනම් මේ වීරිය කියන ස්වභාවය පින්නතුනි කුසලයේ පැත්තට වගේම අකුසලයේ පැත්තටත් උපකාර කරනවා. කවුද කමාන්ඩෝ බටේ විහි කරේ? වීරිය. වීරිය කියන එකේ තේරුම මොකද්ද? අරමුණේ වැටෙන්න දෙන්නේ නැතිකම. මොකද්ද වීරිය කියලා කියන්නේ? අරමුණේ වැටෙන්න දෙන්නේ. දැන් මේ පින්නතුන් සති දෙකක් තිස්සේ මෛත්‍රී භාවනාව ලිව්ව නේද? ලිව්ව ධම්මේ? දැන් හැමදාම ලිව්වද? හැමදාම ලිව්වද? මූණු වලින් පේනෝ ලියපු හැටි. හැමදාම ලිව්වද? දැන් අර ගිය සතියේ කියන්නේ වෛරයෙන් නිදහස් වේවා. තරයෙන් නිදහස් වේවා. දැන් මේ පින්නතුන් උදේ පාන්දර විනාඩි 15කට කලින් නැගිට්ටද? එහෙමයි අපේ ආමුදුරනේ. කමක් නැහැ. ඒකත් හරි මම විශ්වාස කරන්නම්කෝ. මෝඩෙක්නේ. ඊළඟට මොකද වෙන්නේ? දවල්ට මේක දිගටම ලිව්වද? ලිව්වද අම්මේ? නෑ. එහෙනම් හොඳයි. අම්මත් ලිව්වද? මේ අම්මත් ලිව්වද? අයන් අද අපි හවසට ගෙදර වඩිමු රැට. එතකොට බලන්න පොත ගෙනාවද? පොත ගෙදර නේද? හරි අපි මායි චමින්ද එන්නම්කෝ යන්න. හරිද? ඒ නිසා පින්නතුනේ ඒ වාගේ කුසලයේ පැත්තට මිනිසුගේ වීරිය එහෙම ලේසියට නැමෙන්නේ නැහැ. මොන පැත්තට නැමෙන්නේ නැත්තේ? කුසලයේ පැත්තට. මේ පින්නතුන් ඒක මට චෙක් කරන්න ඕනේ. මේ පින්නතුන් බලන්න මම අද වීරිය කියා දෙන්න ඕන නිසා තමයි ඔක ලියන් කියලා කිව්වේ. නමුත් මේ පින්නතුන් බලන්න සතියෙම දෙක දිගට ලිව්වද කියලා? සතියෙම එක දිගට කෑවද? දෙයියන්ගේ පිටින් ඒක නම් කරා. ඒක ගන්න. ඒකට 아무තු වීරියක් ඕනේ නැහැ. ඒක තේරුම් ගන්න මෙහෙමයි. අපිට රාගය හිතන්න, ද්වේෂය හිතන්න, මෝහය හිතන්න, පද හදන්න 아무තු වීරියක් ඕනේ නැහැ. ඒක කොහොමද ඒක තේරුම් ගන්නෙ? ඒ අරමුණු වල වැටෙන්න ඕනේ. ඒ තරම් අමාරු නෑ. ගලන ගඟක් තියෙන. මොන ගඟද තියෙන්නේ? ගලන ගඟ. මොන ගඟද තියෙන්නේ පින්නතුනේ? ගලන ගඟ. මේ ගඟේ උඩට යන්න අමාරුද? පල්ලෙහාට යන්න අමාරුද? උඩට යන්න. පින්නතුනේ අකුසලයේ පැත්තට තියෙන වීරිය මොන වගේද දන්නවද? මේකට පැන්න ගමන් ඔහේ යනවා. වැදි යනවා. අපේ පින්නතුනේ වැඩිපුර අපේ වීරියෙන් අපි උදව් කරගන්නේ මොන පැත්තටද? අකුසලයේ පැත්තට. ඒ නිසා අකුසලයට 아무තු වීරියක් ඕනේ නැහැ. පනින්න විතරයි ඕනේ. ඔහේ ගහගෙන යනවා. කුසලයේ පැත්තට එහෙම බෑ පින්නතුනේ. මේ ගඟේ උඩ පැත්තට පීනන්න මොකද්ද වෙන්න ඕන? වතුර ඇවිල්ලා මේවයි වදිනවා. කෙලෙස් ධර්ම ඇවිල්ලා සිතේ වදිනවා. ඒ වදිද්දි මේක කපාගෙන යන්න බලගතු වීරයක් තියෙන්න ඕන. ඒ නිසා පින්නතුනේ කුසලයේ පැත්ත හරියට ගඟේ උඩට පීනනවා වගේ. ඒ වගේම කාට හරි කේලමක් කියන 아무තු වීරයක් ඕනද? හිතට අරමුණ ගත්ත ඔහේ කියලා දැම්මා. කියා ගන්න විතරයි කටේ පණ තියෙන්න ඕන. බොරු කියන 아무තු වීරයක් ඕනද? කියලා දැම්මා. කාට හරි පදයක් හදන්න 아무තු වීරයක් තියෙනවද? හිතුවා කියලා කියාගන්න විතරයි හයිය තියෙන්න ඕන. ඊට පස්සේ හොඳට වීරිය ගඟේ ගලාගෙන යනවා. ඒ නිසා පිළිතුරු මේ මිනිස්සුන්ගේ බුදුරජාණන් වහන්සේ දැක්ක වීරිය කොයි පැත්තටද නැමිලා තියෙන්නේ? අකුසලයට නැමිලා තියෙන්නේ. කොයි පැත්තටද නැමිලා තියෙන්නේ? දැන් මේ පිළිතුරු විනාඩි 15ක් ලියන එක භාවනා කරන එක මෙන්න මේ වගේ ඇති. මොන වගේ ඇතිද? දැන් අපි කියමු කන්දක් තියෙනවා. මොකද්ද තියෙන්නේ? කන්දක්. සයිමන් අයියා කන්ද නගිනවා. මොන අයියද? සයිමන් අයියේ කරේ තියෙන කන්ද නගිනකොට කිලෝග්‍රෑම් 100ක්. කීයක් තියෙනවද? සයිමන් අයියා මේ කන්දේ නගින්නේ කොහොමද? මෙන්න මෙහෙම දඟර ගහ නගින්නේ. කැමැත්තෙන්ද උස්සයි යන්නේ අකමැත්තෙන්ද? පින්නොත් සයිමන් අයියා කඳු නැගපු වගේ තමයි මෛත්‍රී භාවනාව ලියන එක. මෛත්‍රී භාවනාව කරන එක.
ඒක හරියට මොකද වෙන්නේ? පොල්ලකින් ගහනවා වගේ. මොකකින් ගහනවා වගේද? පොල්ලකින් ගහනවා වගේ. හැමදාම අටට ප්‍රවෘත්ති බලන එක ගියා දාගත්ත බැලුවා. අවුලක් නැහැ. ඒ නිසා අපි මේ මිනිස්සුගේ චිත්තසංතානයේ වීරියෙන් වැඩගන්නේ කොයි පැත්තද? අකුසලයේ පැත්තට. මොන පැත්තටද? අකුසලයේ පැත්තට. ඒක කුසලයේ පැත්තට බලවත් කරොත් පින්නතුනේ මේ ලෝකේ කල නොහැක්කා නෑ. අපි දන්නවා ප්‍රභාකරන්ගේ හිතට අරමුණක් ආව මේ જાතියේ පලි ගන්න ඕන, පරද්දන්න ඕන, දෙමළයි මේ නිජබිමක් කරන්න ඕන කියලා. ඒ අරමුණ එයා වැටෙන්න දුන්නේ නැහැ. ඒකේ විනාශයක් වුණාද යහපතක් වුණාද? විනාශයක් වුණේ. නමුත් පිළිතුරු බුදුරජාණන් වහන්සේ වීරයක් ආවා දීපංකර පාදමූලයේදී මම බුදු වෙලාත් අනිත් අයත් අරගෙනම ඊතර වෙනවා කියලා. ඒකෙන් ලෝකෙට යහපතක් වුණාද අයහපතක් වුණාද? මෙන්න මේ වෙලාවෙත් බුදුරජාණන් වහන්සේ හොයාගත්ත ධර්මයෙන් අපේ හිත නිවෙනවද නැද්ද? නිවෙනවා. අපි තුල මෙවැනි බලයක් තියෙයි කියලා කවුද මේ කියන්නේ? ලෞතර බුදුරජාණන් වහන්සේගේ මේ වීරිය හඳුනාගත්තොත් පින්නතුනේ වීරිය චෛතසිකයට මේ ලෝකෙ කලන හැක්කක් නැහැ. එක්ක කුසලයේ පැත්තට, එක්ක අකුසලයේ පැත්තට. වීරිය චෛතසිකයට කලන. වීරිය කියන එකේ තේරුම මොකද්ද? අරමුණේ වැටෙන්න දෙන්නේ නැහැ. මොකද කරන්නේ? හිත ගන්න අරමුණට වැටෙන්න දෙන්නේ නැහැ. දැන් අපේ වීරිය කොහමද? අද ඉතින් මේක ලියන්න ඕනේ. අන්තිම දවසේ ඔක්කොම ලියාගෙන යන මොකෝ හාමුදුරුවෝ බලන එකක් ඈ. අද ඉතින් මගුල් ගෙදරන්නේ. අද ඉතින් මේක පාඩම් කරන්න ඕනේ. ඔක ඉතින් ඕනනම් අවුවත් කියන සතියෙන් පාඩම් කරා කියලා. ඊට පස්සේ මොකද? අද ඉතින් හරියට වැස්සනේ. අද ඉතින් පන්ති යන්න ඕනේ. ඔක ලබන සතියේ DVD එකෙන්ම බලනවා. ඒ කියන්නේ දැන් අර වගේ දේවල් වලට වීරිය හැදෙන්නේ කොහමද? අද ඉතින් ඕනේ. වීරිය අය ඒ ඕන කියන අරමුණේ දිනු වෙනවද වැටෙනවද? වැටෙනවා. අපේ වීරිය හැමතිස්සෙම වැටෙනවා. අපේ වීරිය හැමතිස්සෙම දුර්වල වෙනවා. ඒ නිසා කවුරු හරි අදිෂ්ඨාන කරොත් මෙහෙම මම මේ ධර්මයේ කොහොම හරි ඉගෙන ගන්නවා. මම මේ ධර්මයේ ඉගෙන ගන්නවා. මේ අරමුණේ මම සාක්ෂාත් කරන තුරු වැටෙන්න දෙන්නේ නැහැ කියලා මොකද වෙන්නේ? එයාට පින්නතුනේ රෑත් දවාලක් පේන්නේ. රෑත් දවාලක් පේන්නේ. අපි හිතුවට මේක මමයි කරන්නේ කියලා. මම නෙමෙයි මේක කරන්නේ කවුද? හිත ගන්න අරමුණේ වැටෙන්න දෙන්නේ නැති කවුද? වීරයයි මේ අපිව ඉදිරියට අරගෙන යන්නේ. අන්නේ වීරය කියන චෛතසිකයේ තියෙන. ඒක හොඳම උදාහරණකින් පැහැදිලි කරන්න. පින්නතුනේ සමහර වෙලාවට දැන් පන්තියක උගන්වනවා මේක උගන්වන ගුරුවරු හොඳටම දන්න දෙයක්. ළමයි ටික කාලයක් යනකොට විභාගෙට හොඳටම පාඩම් කරනකොට පාඩම් කරන ගතිය අඩු වෙනවද ගොඩක් කට්ටිය? එන්නම ටිකක් අඩු වෙනවා. මොකද එතකොට අපේ සර් කෙනෙක් හිටියා යා මොකද කරන්නේ? මේ එයා පාඩම් කරලා දුර්වල වෙච්ච කාලා ගැන කියනවා. කියලා එයා ආපු හැටි කියනවා. මෙන්න යාළුවෝ ගෙදර ගිහිල්ලා බෝඩ් හදාගෙන කාමරේ අස් කරගෙන මෙන්න පාඩම් කරනවා. ඒ මොකද? අර ඩීසල් ටිකක් ගැහුවම ටික කාලයක් අන්න ඊට පස්සේ අයිත් මොකද වෙන්නේ? ෆෝන් එකේ මල් කඩනවා. දවස් 2-3ක් යනකම් ඔක තියෙනවා. අයිත් ටික කාලයක් ගියා මේ ගුරුතුමා ඔක දන්න ඔය සිද්ධිය. නැවත වීරිය ඇති කරනවා. මෙන්න ගිහිලා ගෑල් ළමයට කියනවා මේ සතිය කතා කරන්න එපා. පැයයි අපි කතා කරන්න ඕනේ. අපි විභාගේ පාස් වෙනකොට මෙන්න නැවත පාඩම් කරනවා. අයිත් දවස් 3ක් විතර යනකොට මොකද? අනේ බා මට පන්තියට එන්න බෑ. මටත් ওই ගණන් කීයක් හරි හදලා දීපන්. ඒ මොකද වෙන්නේ? පිළිද මේ මිනිස්සුන්ගේ වීරිය වැඩි වෙනවා නැති වෙනවා. ඒක තියෙනවා හැම කෙනෙකුගේ තුල. හදිස්සියම කෙනෙක් තමයි මේ අරමුණ ඉලක්කය බලාගෙන මේ අරමුණේ වැටෙන්න දෙන්නේ නැතුව තමන්ගේ ජීවිත ගමන ජය ගන්න. ඒ ජයගත්ත එයා නෙමෙයි කවුද? ඒ අරමුණේ වැටෙන්න දෙන්නේ නැති කවුද? වීරිය කියන ස්වභාවය. දැන් මේ පින්නතුන් දන්නවා මම අපිත් එක්ක පාඩම් කරපු යාළුවෝ සමහර යාළුවෝ ගැන දන්නවා. එයාට හරියට ඉගෙන ගන්න බෑ. නමුත් ඒගොල්ලන්ට කොහොම හරි උමනාව වීරියක් ඇති වෙනවා මම කොහොම හරි විභාගේ පාස් වෙනවා කියලා. දැන් මොකද කරන්නේ? අර අරමුණ හිතේ තියාගෙන උදෙන්ම නැගිටිනවා පාඩම් කරනවා අපිට පන්ති යන කතා කරනවා ටියුට් හදනවා තේරෙන්නේ නැත්නම් ඔළුව කල්පනා කරනවා දැන් මෙහෙම වීර දිනු කරගත්තා. කොහොම හරි පළවෙනි පාර බැරි නම් දෙවෙනි පාර හරි ගොඩ ගියා. සමහර ළමයි ඉන්න තුන්වෙනි පාරක ලේත් පේලෙනවා. අන්න ඒ අය මොකද කරන්නේ? මට එහෙම යාළුවෙක් හම්බුණා. මේ අකාට ඉංජිනේරින් දැනුම අර යාට වඩා තියෙනවා. පොත් පෙරලා කියවනවා. කැම්පස් එකේ ඉන්න ළමයිත් මොකද කරන්නේ? එයාට කෝල් කරලා අහගන්නවා. හේතුව එයාට හොඳ උඩින් බැරි නම් යටින් හරි මේක වෙන්න ඕන. එයා මොකද කරන්නේ? එයාගේ දැනුම එක්රැස් කරනවා. ඒ මොකද ඒ කරේ? එයාට කවදාකාරී එයාගේ අරමුණට යන්න මොකද කරන්නේ? වීරියට වැටෙන්න දුන්නේ නැහැ. සමහර යාළුවෝ මම දැන් ඉන්න වෙලාවෙම අහනවා මොකද්ද මම මෙතෙන්දි කරන්න ඕන මේ කොමියුනිකේෂන් පැත්තේ කියලා අහනවා. ඉතින් එයාට පින්නදේ ඩිග්‍රී නැහැ. නමුත් එයා වීරියෙන් පුදුමාකාර දැනුමක් අරයට වඩා එකතු. එයා ගිහිල්ලා කැම්පස් එකේ ඩ්‍රින්ක් එක දානවා, මල් ගහනවා, අර යනවා මෙහෙ යනවා. එයා ඒ කාලේ තුල සම්පූර්ණ භාවිතා කරන මොකද්ද? මෙන්න එයාගේ මේ අරමුණට කවුද ඒ අරමුණේ වැටෙන්න දෙන්නේ නැත්තේ? වීරිය. පින්නතර මේ ලෝකේ වෙනස් කරන්නේ විභාග පාස් වෙච්ච අය විතරක් නෙවෙයි. මේ ලෝකේ වෙනස් කරන්නේ ධනවතුන් විතරක් නෙවෙයි. කවුද? වීරවන්තයෝ තමයි මේ ලෝකේ වෙනස් කරන්නේ. කොයි වෙලාවටද? වීරිය උපදවාගත්තු වෙලාවට. වීරිය නිදා ගන්න වෙලාවට මුකුත් කරන්නේ වීරිය උපදවාගත්තු වෙලාවට මේ ලෝකෙ මෙයා වෙනස් කරන වැඩ පිළිවෙල පටන් ගන්නවා. එයින් එක්කෙනෙක් තමයි තෝමස් අල්වා එඩිසන්. මේ පිටුතුන් අහලා තියෙනවනේ. 999 වතාවක් අපි මේ එළිය බලන බල්බ් එක මොකද වෙන්නේ හොයාගන්න බැරි වුණා. මිනිස්සු පිස්සෝ කියලා කෑ ගැහුවා. සමහර අය කන පැලෙන්න ගහුවා කෝච්චි පෙට්ටේ ගෙනිදුවම. ඒත් එයා මොකද කරේ?
එයා ඒ අරමුණ අත්හැරියේ එක මිනිස්සෙක්ගේ අරමුණ අත්හැර නොහැරීම නිසා අද අපි හැමෝම රැට ඉගෙන ගන්නවා. ඒක 10 වෙනි වතාව යාගේ ප්‍රතිඵලය මොකද වුනේ? සාර්ථක වුණා. එයා ඉගෙන ගත්ත කෙනෙක් නෙවෙයි. එයාට මොකද්ද තියුනේ? මම මේක හොයා ගන්නවා කියන මොකද්ද? අරමුණේ වැටෙන්නේ නැති ස්වභාවය. ඒකට මොකද්ද කිව්වේ? වීරයාගේ වීරියට පින්නතුනේ කාලය බලපෑවේ නැහැ. එයා වයසට යනතුරු මේ වැඩේ නිරත වෙලා හිටියා. එහෙනම් මේ ලෝකේ ඉහළට ගිය සෑම කෙනෙක්ම පින්නතුනේ මොන කට්ටියද? වීරවන්තයෝ. එයාලගේ අරමුණේ වැටෙන්න දුන්නේ හොඳ හෝ නරක. දැන් සමහර අර පාඩම් කරපු යාළුවෝ හොඳට විභාගේ පාසල ස්කෝලර්ෂිප් එකක් හම්බ වෙනවා. ඊට පස්සේ පින්නතුනේ ඒගොල්ලෝ යනවා ඇමරිකාවට. මොකටද යන්නේ? ඒ ඉගෙනගත්තු දේ තවත් හොඳට ඉගෙන ගන්න. ඇමරිකාව හරි ඉංග්ලන්ඩ් හරි ඕස්ට්‍රේලියාව හරි කොහේ හරි යනවා. දැන් ගිහිල්ලා පින්නතුනේ ඒගොල්ලෝගේ ආසාව සයන්ටිස්ට් කෙනෙක් වෙන්න. මොකද්ද අරමුණ? සයන්ටිස්ට් කෙනෙක් වෙන්න. දැන් ඒ අරමුණේ වැටෙන්නේ නැහැ. දිවා රාත්‍රී යාළුවෙක්ටවත් කතා කරන්නේ නැහැ. සම්පූර්ණ මේ සඳහා වෙහෙසෙනවා. වෙහෙසල අන්තිමට ඒගොල්ලෝ රසායනික ප්‍රතික්‍රියා දිහා බලාගෙන ඉඳලා පින්නතුනේ ලෝකෙට නිෂ්පාදනයක් කරනවා. ඒකේ තමයි බයෝ වෙපන්ස්. මොනවද හදන්නේ? බයෝ වෙපන්ස්. කකුල් දෙක වතුරේ දාලා පාඩම් කරලා නිදි මරාගෙන සයන්ටිස්ට් කෙනෙක් වෙලා අන්තිමට හැදුවේ මොකද්ද? බයෝ වෙපන්ස් එකක් ඉදිරිපත් කරනවා ලෝකෙම එකපාර නැති කරන්න පුළුවන්. කවුද ඒක හැදෙව්වේ? වීරය. වීරය මොන පැත්තට ගියා නිසාද? වැරදි පැත්තට අරගෙන ගිහිලා. අන්නේ වීරය මේ ලෝකේ කිසිම කෙනෙක්ට යහපතක් වෙන්නේ නැහැ. වීරය අකුසලයට කවුරු හරි යොදාගත්තොත් මේ ලෝකේ එයා නිසා මේ ලෝකෙට අයහපතක් මිස යහපතක් වෙන්නේ නැහැ. අපි දන්නවා පිළිද අයින්ස්ටයින් ගැන. අහලා තියෙනවනේ. E = MC වර්ගය හොයාගත්තේ එයා. එයා බොහෝ කාලයක් ගණිත ක්‍රම වලින් හදලා මාන වලින් විතරක් ඔප්පු කරන්න පුළුවන් මෙන්න මේ සමීකරණය හොයාගත්තා. මේක හොයාගත්තට පස්සේ මේකට අනුව තමයි නාස්තික බෝම්බය හැදුවේ. මොකද්ද? පරමාණු බෝම්බ හදන්න පටන් ගත්තේ. ඒ කියන්නේ සුළු ස්කන්ධයකට විශාල ප්‍රවේගයක් දුන්න විශාල ශක්තියක් ජනිත කරගන්න පුළුවන් කියලා. ඒ වගේ පින්නතුනි මොකද වෙන්නේ? මෙන්න මේක තුල මෙයා මොකද වෙන්නේ? නාස්තික බෝම්බ හදලා අදටත් හිරෝසිමා නාගසාකි උපදින මිනිස්සු අදටත් ඒ පැත්තේ මොකද වෙන්නේ? ආබාධිත මිනිස්සු. පින්නතුනි අන්නේ වීරයෙන් හොයාගත්තු ඒ දේ නිසා ලෝකෙට යහපතක් උනේ නැහැ. එයාත් අඬලා තිනවා පින්නතුනි මම මේක ඇයි ලෝකෙට ඉදිරිපත් කරේ කියලා. ඒ නිසා අපිට ලෞතුරා බුදුරජාණන් වහන්සේ අපිට වීරිය යොදවන්න කියන්නේ මොන පැත්තටද? කුසල පැත්තට. දන් දෙන්න, සිල් රැකින්න, අනිත් අයට උපකාර කරන්න, ගෞරව කරන්න, අන්න වීරිය යොදා ගන්න. Taman සංසාරයෙන් නිදහස් වෙනතුරු මම මේ කුසලයේ දිනු කරන වැඩපිළිවෙල අත්හරින්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ 28 අංකයේ කල්පලක්ෂයට කලින් පින්නතුනි මම මේ පින්නතු ගිය සතියේ කුවාර අසහාය වීරකින් පීනලා බුදු පදවිය අරගෙන මේ සංසාරයෙන් ඈතර වෙලා අපිටත් මේ ධර්මයේ කියලා ගියා. පින්නතුනි මේ පින්නතුනා වීරයක් උපදින්න ඕන. මේ මනුස්ස භවය තාසුළු කාලයකින් අවසන් වෙනවා. මේකේ තියෙන මේ රංගමඩල තව ගොඩ කාලයක් අපිට රංගපාන්න වෙන්නේ නැහැ. මේ පින්නතුනි වීරයක් ඇති වෙන්න ඕන. ගත වෙන එක දවසක්වත් මම කුසලයේ අරමුණු නොකර මගේ ජීවිතේ අපත යවන්නේ නැහැ. කොච්චර වුණත් අකුසල් තමයි වැඩියෙන් වෙන්නේ. නමුත් මේ අකුසල් ගත වෙන මේ කාලය තුල මම කොහොම හරි මේ කුසලයේ එකතු කරගෙන මේ සංසාරයෙන් ගොඩ වෙනවා කියලා අදිෂ්ඨානයක් ඇති වෙන්න ඕන. අන්නේ අරමුණ ඔබේ අතින් කවදක හරි වැටුනොත් ඔබ සිල් ගන්න යන්නේ නැහැ. ඔබ අභිධර්මයේ ඉගෙන ගන්න ඉන්නෙත් නැහැ. ඔබ ඊට පස්සේ මොකද වෙන්නේ? ඔබ ආයි සංසාරේ යනවා මිසක් මේකට වැටෙන්නේ නැහැ. මේ දුක්ඛිත සංසාරේ නොයන්න පින්නතුනේ ඔබ වීරයක් උපදවා ගන්න මේ වීර චෛතසික ගැනීම ඔබට උපකාර වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.